ආයුබෝවන් පුතේ. හොඳයි. එහෙනම් අපි ජීවිද්‍යා පාඩම් මාලාවේ දෙවෙනි ඒකකයේ දෙවෙනි පරිච්ඡේදය තමයි මෙතනින් ආරම්භ කරන්නේ. අපි එහෙනම් සෛල චක්‍රයේ කොටසේ සිට නැවත අපි ආරම්භ කරමු. හොඳයි. සෛල චක්‍රය. සෛලයක එක් විභාජනයක අවසානයේ සිට ඊළඟ විභාජනයේ අවසානයේ තෙක් සෛලයක් තුළ සිදුවන සියලු ක්‍රියාවලි අපි හඳුන්වනවා සෛල චක්‍රය කියලා. සෛල චක්‍රය විශේෂයෙන්ම ජීවියෙක්ගේ වර්ධනයේදී ඊළඟට ප්‍රජනනයේදී පාඨක අලුත් වැඩියා වැනි අවස්ථාවන් වලදී මේ සෛල චක්‍රය ක්‍රියාත්මක වෙනවා. නැත්නම් විභාජන ක්‍රියාවලිය ක්‍රියාත්මක වෙනවා. ශූන්‍යෂ්ටික සෛල චක්‍රයේ ප්‍රධාන කලාවන් දෙකක් දක්නට ලැබෙනවා. මොනවාද පුතේ? එකක් තමයි අන්තර් කලාව, අනිත් එක විභාජන කලාව. මේ ඔබට පෙනෙන්නේ සෛල චක්‍රයේ ප්‍රධාන අවස්ථා දැක්වෙන සටහනක්. අන්තර් කලාවට අයිති වෙනවා මෙන්න මේ G1 අවධිය, S අවධිය සහ G2 අවධිය කියන ඒවා. විභාජන කලාව අනුනන විභාජනයක් ආකාරයෙන් ක්‍රියාත්මක වෙනවා. මේවා තමයි සෛල චක්‍රයේ ප්‍රධාන අවස්ථාවන් ටික. අපි අධ්‍යයන පහසුව සඳහා සෛල චක්‍රයේ ප්‍රධාන අවස්ථා පහකට වෙන් කරගන්නවා. මොනවාද? ප්‍රාක් කලාව, පෙරයෝග කලාව, යෝග කලාව, වියෝග කලාව සහ අන්ත කලාව ලෙස. මුලින්ම අපි බලමු අන්තර් කලාවේ ප්‍රධාන සිදුවීම් පිළිබඳව. විශේෂයෙන්ම අන්තර් කලාවේ ප්‍රධාන අවධි තුනක් හඳුනා ගන්න පුළුවන්. කලින් කියපු ආකාරයට G1 අවධිය, S අවධිය සහ G2 අවධිය කියලා. G1 අවධියේදී සෛලයේ ව්‍යුහමය කෘත්‍යමය ප්‍රෝටීන සංශ්ලේෂණය වීම සිදු වෙනවා. ඒ වගේම S අවධියට අවශ්‍ය වන ප්‍රෝටීන සංශ්ලේෂණය වීමකුත් සිදු වෙනවා. S අවධියේදී ප්‍රවේණික ද්‍රව්‍ය ද්විකරණය වීමක්, එහෙමත් නැත්නම් DNA ප්‍රතිවලිත වීම, හිස්ටෝන් ප්‍රෝටීනයේ සංශ්ලේෂණය වීම සහ DNA හිස්ටෝන් එකතු වීමෙන් ක්‍රොමැටින් සෑදීමේ කියන ක්‍රියාවලිය සිදු වෙනවා. ඒ වගේම G2 අවධියේදී සෛලයේ ඊළඟ විභාජනය සඳහා අවශ්‍ය වන ප්‍රෝටීන සංශ්ලේෂණය වීම සිදු වෙනවා. අනූනන විභාජන ක්‍රියාවලිය අපි අර ප්‍රකාශ කළ ආකාරයට අධ්‍යයන පහසුව සඳහා අපි ප්‍රධාන අවධි පහකට වෙන් කරගත්තා. එක් එක් අවධියකදී සිදුවෙන ක්‍රියාවලිය පිළිබඳව අපි වෙන වෙනම සාකච්ඡා කරමු. ප්‍රාක් කලාවේදී පුතේ විශේෂයෙන්ම ප්‍රධාන සිදුවීම් කිහිපයක් තිබෙනවා. මෙතෙක් ක්‍රොමැටින් ජාලයක් විදිහට පවතින වර්ණ දේහවල ද්‍රව්‍ය තවදුරටත් ඝන වීම නිසා වර්ණ දේහ අපට වෙන් වෙලා පේන්න පටන් ගන්නේ ප්‍රාක් කලාව අවධියේදී. ඒ වගේම මෙම අවධියේදී න්‍යෂ්ටිකාව නොපෙනී යාම සිදු වෙනවා. කේන්ද්‍රිකා සෛලයේ ද්‍රව වෙතට ගමන් කරමින් තර්කුව ගොඩ නැගීම සිදු වෙනවා. ප්‍රධාන සිදුවීම් එනවා. ඒ වගේම යෝග කලාවේදී, පූර්ව යෝග කලාවේදී සෛලයක ප්‍රධාන සිදුවීම් කිහිපයක් හඳුනා ගන්න පුළුවන්. විශේෂයෙන්ම න්‍යෂ්ටික ආවරණයේ බිඳ වැටීම සිදු වෙනවා, නැත්නම් න්‍යෂ්ටි ආවරණයේ බිඳ වැටෙනවා. ඒ වගේම සෛලයේ තිබෙන වර්ණ දේහ තවදුරටත් ඝන වීමෙන් ඒවා තවත් පැහැදිලි වීම සිදු වෙනවා. කයිනටෙකෝර ලෙස හඳුන්වනු ලබන ප්‍රෝටීන තැටිවලට එක් එක් ද්‍රවයක සිට පැමිණෙන තර්ක ශුද්‍ර නාලිකා සම්බන්ධ වීම සිදු වෙනවා. ඒ වගේම වර්ණ දේහ ඉදිරියටත් පිටුපසටත් චලනය වීම සිදු වෙනවා. ඒවා සෛලයේ යෝග කලා තලයේ දෙසට යොමු වීම සිදු වෙනවා. යෝග කලාවේදී සෑම වර්ණ දේහයක්ම යෝග කලා තලයේ තැන්පත් වීම සිදු වෙනවා. ඒ යෝග කලා තලයේ තැන්පත් වන වර්ණ දේහවල කයිනටෙකෝර දේහවලට නැත්නම් කයිනටෙකෝර වලට එක් එක් ද්‍රවයක සිට පැමිණෙන තර්ක තන්තු සම්බන්ධ වීම සිදු වෙනවා. සාමාන්‍යයෙන් එක වර්ණ දේහයක කයිනටෙකෝර වලට ද්‍රව දෙකෙන්ම පැමිණෙන තර්ක තන්තු සම්බන්ධ වීම සිදු වෙනවා. විශේෂයෙන්ම වියෝග කලාවට වියෝග කලාවේදී සැලකුවොතින් පුතේ අර තර්ක තන්තු එකවර කෙටිවීමට ලක් වෙනවා. ඒ නිසා සහෝදර වර්ණ දේහාංශ එකිනෙකින් වෙන් කරමින් සෙන්ට්‍රොමීරයේ පැලී යාම සිදු වෙනවා. සෙන්ට්‍රොමීරයේ නැමැති සහෝදර වර්ණ දේහාංශ දෙක එකිනෙක වෙන් වෙන එකිනෙක සම්බන්ධ කරන ප්‍රදේශයෙන් සහෝදර වර්ණ දේහාංශ දෙක එකිනෙකින් වෙන් වී යාම සිදු වෙනවා. ඒවා සෛලයේ ද්‍රව දක්වා ඇදී යාම සිදු වෙනවා. පැහැදිලිද? අන්ත කලාවේදී එක් එක් ද්‍රවයක අර එකිනෙකින් වෙන් වෙලා ද්‍රව දෙසට යොමු වෙච්ච වර්ණ දේහ ටික නැවත වතාවක් ගොනු වෙනවා. ඒ ගොනු වීම මගින් අන්ත කලාවේදී එක් එක් ද්‍රවයක
වෙන වෙනම න්‍යෂ්ටි දෙකක් ප්‍රතිනිර්මාණය වීම සිදු වෙනවා. ඒවාට අලුතෙන් න්‍යෂ්ටි පටල ගොඩ නැගීම සිදු වෙනවා. ඒ වගේම න්‍යෂ්ටි කා ගොඩ නැගීම සිදු වෙනවා. වර්ණ දෙහ ටික නැවත වතාවක් ක්‍රොමැටින් ජාලයක් බවට පත් වීම සිදු වෙනවා. ඒ අනුව අන්තකලාව අවසාන වෙන විට ද්‍රව දෙකෙහි දුහිතෘ න්‍යෂ්ටි දෙකක් නිර්මාණය වීම සිදු වෙනවා. ඉන් පසුව සිදු වෙන්නේ සෛල ප්ලාස්ම විභාජනය. මේ රූපසටහනේ ඔබට පෙනෙන්නේ මේ යෝග කලාවේදී වර්ණදේහ යෝග කලා තලයේ තැන්පත් වීම අර පෙර ප්‍රකාශ කරපු ආකාරයට සෑම වර්ණදේහයකම කයිනටෙකෝර වලට නැත්නම් කයිනටෙකෝ දේහ වලට ද්‍රව දෙකෙන්ම පැමිණෙන තර්කු තන්තු මේ ආකාරයෙන් සම්බන්ධ වීම සිදු වෙනවා. ඒ වගේම වියෝග කලාවේදී සිදුවීම් පිළිබඳව අපි සාකච්ඡා කරා. අන්තකලාව අවසාන වෙනකොට ද්‍රව දෙකේ දුහිතෘ න්‍යෂ්ටි දෙකක් නිර්මාණය වෙනවා කියලා කිව්වා. ඉන් පසුව මේ දුහිතෘ න්‍යෂ්ටි දෙක සෛල දෙකකට වෙන් වෙන ආකාරයට මාතෘ සෛලේ ප්ලාස්මයේ බෙදීමට ලක් වෙනවා. මෙහිදී සාමාන්‍යයෙන් සත්ව සෛලයක නම් මෙන්න මේ වගේ බේදන ඇලියක් නිර්මාණය වෙනවා පුතේ. ඒක විශේෂයෙන්ම යෝග කලා තලය පීටි ප්‍රදේශයෙන් තමයි සිදු වෙන්නේ. ඒ සඳහා සෛල සැකිල්ලේ තිබෙන සුදු සූත්‍රිකාදායක වෙනවා. නමුත් සත්ව සෛලයක මේ විදිහට බේදන ඇලියක් නිර්මාණය වුණාට ශාක සෛලයක බේදන ඇලියක් නිර්මාණය වෙන්නේ නැහැ. ඒ වෙනුවට ශාක සෛලයක මෙන්න මේ ආකාරයට සෛල තලයක් නිර්මාණය වෙලා තමයි දුහිතෘ සෛලවල ප්ලාස්ම විභාජනය වීම සිදු වෙන්නේ. පැහැදිලිද? රයිට්. ඔන්න යෝග කලා අණු විභාජනයේ ප්‍රධාන සිදුවීම් ටික අණුනේ ජීවිද්‍යාත්මක වැදගත්කම් කිහිපයක් තිබෙනවා. ඒ තමයි ප්‍රවේණික ස්ථායීතාව පවත්වා ගැනීමට වැදගත්. ඒ වගේම ජීවයෙකුගේ වර්ධනය සහ විකසනය සඳහා වැදගත් වෙනවා. නව සෛල ඇති වෙන්නේ මේ ක්‍රමයට. ඒ වගේම පටක අලුත් වැඩියාවේදී සෛල ප්‍රතිස්ථාපනය සහ පුනර්වර්ධනය සම්බන්ධයෙන් වැදගත් වෙනවා. ඒ වගේම ද්විඛණ්ඩනය වැනි අලිංගික ප්‍රජනක ක්‍රම සඳහාද අණුනන විභාජනය වැදගත් වෙනවා. සෛල චක්‍රයේ එක විභාජන ක්‍රමයක් පිළිබඳව අපි සාකච්ඡා කරා. අණුනන විභාජනය. ඊට ඌනන විභාජනය සැලකුවොතින් ඌනනය විශේෂයෙන්ම ලිංගික ප්‍රජනනයේදී ජීවීන්ගේ දක්නට ලැබෙනවා. මාතෘ සෛලයක් අපි කියනවා දිගුණ මාතෘ සෛලයක්. දිගුණ මාතෘ සෛලයක් මව් සෛලයටත් එකිනෙකටත් ප්‍රවේණික වශයෙන් අසමාන දුහිතෘ න්‍යෂ්ටි නැත්නම් දුහිතෘ සෛල හතරක් බවට විභාජනය වීම තමයි අපි ඌනන විභාජනය කියලා කියන්නේ. දිගුණ මාතෘ සෛලයක න්‍යෂ්ටිය මව් සෛලයටත් එකිනෙකටත් ප්‍රවේණික වශයෙන් අසමාන දුහිතෘ න්‍යෂ්ටි හතරක් බවට විභාජනය වීම ඌනන විභාජනය. සාමාන්‍යයෙන් මෙය ජීවයෙකුගේ ලිංගික ප්‍රජනක ක්‍රමවලදී විශේෂයෙන්ම සතුන්ගේ නම් ජන්මානුජනනයේදී ශාකවල නම් බීජානුජනනයේදී ඌනන විභාජනය සිදු වෙනවා. ඌනන විභාජනය අනුයාතව සිදුවන විභාජන දෙකකින් සමන්විත වෙනවා. ඒව සාමාන්‍යයෙන් අපි හඳුන්වන්නේ ඌනනේ පළමු විභාජනය සහ ඌනනේ දෙවන විභාජනය ලෙස. ඌනනේ පළමු විභාජනයත් අධ්‍යයන පහසුව සඳහා අපි අවදි හතරකට වෙන් කරගනු ලබනවා. ඒවා ප්‍රාක් කලාව 1, යෝග කලාව 1, වියෝග කලාව 1 සහ අන්ත කලාව 1 ලෙස හඳුන්වනු ලබනවා. මේ පේන්නේ ඔබට පුතේ ප්‍රාක් කලාව 1 සෛලයක් තුල සිදුවන ක්‍රියාවලිය. විශේෂයෙන්ම මෙහිදී සිදුවන ඉතාමත්ම වැදගත් ක්‍රියාවලියක් තිබෙනවා. ඒ මොකද්ද? සමජාත වර්ණදේහ යුගල් වීම. right? සමජාත වර්ණදේහ එකිනෙක ආසන්නයට පැමිණීමෙන් ඒවා එක කෙළවරක සිට අනෙක් කෙළවර දක්වා යුගල් වීමෙන් සිප් එකක් බඳු ව්‍යුහයක් නිර්මාණය කරනවා. මේ යුගල් වීමේ ක්‍රියාවලියට අපි කියනවා අවතරණය කියලා. එලෙස යුගල් වීමෙන් පසුව ඒවා ප්‍රෝටීන සූත්‍රිකාවලින් බැඳීමෙන් යුගපට උපාගම සංකීර්ණයක් එහෙමත් නැත්නම් ද්විසංයුජයක් නිර්මාණය කරනු ලබනවා. මේ සංකීර්ණයේ තිබෙන සහෝදර නොවන වර්ණදේහාංශ නැත්නම් සමජාත වර්ණදේහ යුගලයේ සහෝදර නොවන වර්ණදේහාංශ කොටස් කැඩී අනුරූපී ලක්ෂයකදී නැවත ඒවා සම්බන්ධ වීම සිදු වෙනවා. මේ ක්‍රියාවලියට අපි කියනවා අවතරණය කියලා. අවතරණය.
අවතරණයෙන් පසුව මේ වර්ණ දේහාංශ එකිනෙකින් වෙන්වීමත් සමග ඒවා සිදු වූ ස්ථාන අපට හඳුනාගත හැකියි. එවැනි ස්ථානවලට අපි කියනවා මන්සල කියලා. මේ ඔබට පේන්නේ මන්සලක් පිහිටි ස්ථානයක්. මෙතනක් තියෙනවා, මෙතනක් දක්නට ලැබෙනවා. හොඳයි. මේව තමයි ප්‍රාක් කලාව එකේ ප්‍රධාන සිදුවීම්. ඊළඟට යෝග කලාව එකේදී මේ සමජාත වර්ණ දේහ යෝග කලා තලයේ තැන්පත් වීම සිදු වෙනවා. සාමාන්‍යයෙන් ඒවා යෝග කලා තලය දෙපස තමයි තැන්පත් වීම සිදු වෙන්නේ මෙන්න මේ ආකාරයට. දැන් මේ වෙනකොට අර වර්ණ දේහාංශ කොටස් කැඩිලා හුවමාරු වෙලා සම්බන්ධ වී තිබෙන නිසා මේවයි ප්‍රවේණික ද්‍රව්‍ය හුවමාරු වෙලා තිබෙන්නේ. නැත්නම් කලවම් වෙලා තිබෙන්නේ. right? මේ ආකාරයට මේවා සමජාත වර්ණ දේහ යුගල යෝග කලා තලයේ තැන්පත් වීම සිදු වෙනවා. හැම වර්ණ දේහයකම කයිනටෙකෝර වලට එක ද්‍රවයකින් පැමිණෙන තර්කු තන්තු පමණක් සම්බන්ධ වීම සිදු වෙනවා. වියෝග කලාවේදී මේ තර්ක සුද්‍ර නාලිකා කෙටිවීම සිදු වෙනවා. එම නිසා සමජාත වර්ණ දේහ යුගල එකිනෙකින් වෙන් වී සෛලයේ ද්‍රව දක්වා ගමන් කිරීම සිදු වෙනවා. සාමාන්‍යයෙන් වියෝග කලාව ඌනනේදීත් අනුනනේදීත් අවස්ථා විභාජන දෙකේදීම කෙටි කාල සීමාවක් තුලදී සිදුවන ක්‍රියාවලියක්. මේ ක්‍රියාවලිය සිදුවෙන අතරතුර සාමාන්‍යයෙන් ද්‍රව ඔස්සේ සෛලයේ දික්වීමකුත් සිදු වෙනවා. දැන් ඔබට පෙනෙනවා ඇති සමජාත වර්ණ දේහ යුගල මේ යුගලය හර නේද? මේවා එකිනෙකින් වෙන් වී සෛලයේ ද්‍රව දක්වා ඇදී යාම සිදුවන ආකාරය. ඒ වගේම අන්ත කලාවේදී මේ ද්‍රව දක්වා පැමිණුණු වර්ණ දේහ වටා නව න්‍යෂ්ටි පටල ඒ වගේම න්‍යෂ්ටිකා ආදිය ගොඩ නැගීම සිදු වෙනවා. එහෙම වෙනකොට එක් එක් ද්‍රවයක දුහිතෘ න්‍යෂ්ටි එක බැගින් එකම සෛලය තුල න්‍යෂ්ටි දෙකක් නිර්මාණය වෙනවා. ඒ වගේම නැවත සාමාන්‍යයෙන් මේ වර්ණ දේහ ක්‍රොමැටීන් බවට පත්වීමත් සිදු වෙනවා. මේකෙන් පසුව නැත්නම් අන්ත කලාවකින් පසුව සෛල ප්ලාස්ම විභාජනයේ ආරම්භ වීම සිදු වෙනවා. ඇතැම් සෛලවල පළමු විභාජනයේ සෛල ප්ලාස්ම විභාජනය සිදුවන අතරතුර ඌනනේ දෙවන විභාජන ක්‍රියාවලිය ආරම්භ වීම සිදු වෙනවා. ඌනනේ දෙවන විභාජනය අනූනන විභාජනයකට සමාන ක්‍රියාවලියක්. එය සාමාන්‍යයෙන් ඒක ගුණ සෛලයක සිදුවන අනූනනයක් ලෙස දැක්විය හැකියි. එහි ප්‍රතිඵලයක් ලෙසට පළමු විභාජනයේ අවසානයේදී ඇතිවෙන දුහිතෘ න්‍යෂ්ටි යුගලය අවසානයේදී න්‍යෂ්ටි 4ක් බවට විභාජනය වීම සිදු වෙනවා. ඒ වගේම ඌනනේ පළමු සහ දෙවන විභාජනය අතර DNA ප්‍රතිවලිත වීමක් සිදු වෙන්නේ නැහැ. පැහැදිලිද පුතේ? right. ඌනනේ දෙවන විභාජනයත් පළමු විභාජනයේ වගේම අවධි කිහිපයකට වෙන් කරන්න පුළුවන්. ඒවා ප්‍රාක් කලාව 2, යෝග කලාව 2, වියෝග කලාව 2 සහ අන්ත කලාව 2 ලෙස හැඳින්විය හැකියි. අන්ත කලාව 2 අවසානයේදී සෛල ප්ලාස්ම විභාජනය සම්පූර්ණ වීමෙන් දුහිතෘ සෛල 4ක් බවට පත් වෙනවා. right. දැන් ඔබට මේ රූප සටහනේ පේන්නේ අවස්ථා ටික. මේ තියෙන්නේ පුතේ උනනේ පළමු විභාජනයේ අවසානයේ ඇති වෙන අන්ත කලාව 1 කියන එක. ඒකෙන් පස්සේ එක් එක් සෛලයක එක් එක් ද්‍රවයක වෙන වෙනම දුහිතෘ න්‍යෂ්ටි දෙකක් නිර්මාණය වෙනවා. ඊළඟට පළමු විභාජනයේ ප්ලාස්ම විභාජනය සිදු වෙනවා. එය සිදුවන අතරතුර ඌනනේ දෙවන විභාජනය සිදු වෙනවා. ඔබට පෙනෙනවා ඇති දෙවන විභාජනයේ අවසාන වෙනකොට මෙන්න මේ ආකාරයට මේ පළමු විභාජනයේ අවසානයේ ඇති වෙන එක් එක් දුහිතෘ සෛලයකින් නව දුහිතෘ සෛල 2 බැගින් සෛල 4ක් නිර්මාණය වීම සිදු වෙනවා. හොඳයි. ඔක තමයි ඌන විභාජනය සම්බන්ධයෙන් කියන්න තියෙන්නේ. මේ තියෙන්නේ පුතේ මේ එක් එක් අවධියකදී සිදුවෙන ප්‍රධාන සිදුවීම් ටික. නමුත් අපි මේ ටික තාම කෙටියෙන් මතක් කිරීමක් පමණක් කරමු. සවිස්තරාත්මක කාරණා මේ ප්‍රසන්ටේෂන් එකට ඇතුළත් කරලා තියෙන්නේ. ඒතර ඌන විභාජන ක්‍රියාවලියේ ජීව විද්‍යාත්මක වැදගත්කම් කීපයක් තිබෙනවා. එකක් තමයි ලිංගිකව ප්‍රජනනය කරන විශේෂවල පරම්පරාවෙන් පරම්පරාවට වර්ණ දේහ සංඛ්‍යාව නියතව පවත්වා ගැනීම සඳහා. මේක සරලව පැහැදිලි කරොත් මෙහෙමයි. දැන් ඔබ දන්නවා මිනිසාගේ දෛහික සෛලයක වර්ණ දේහ 46ක් තිබෙනවා. නේද? අපි ස්ත්‍රියක් සහ පුරුෂයෙක් සලකමු. right? පුරුෂයෙක් ස්ත්‍රියක්.
පුරුෂයෙකුගේ දෛහික සෛලයක වර්ණ දෙය 46ක් තිබෙනවා. ඒ ආකාරයටමයි ස්ත්‍රියකගේත් වර්ණ දෙය 46ක් තිබෙනවා. පුරුෂයෙක් නිපදවන ශුක්‍රාණු සෛලයක වර්ණ දෙය 23ක් තිබෙනවා. ඒ විදිහටම ඩිම්බ සෛලයකත් වර්ණ දෙය 23ක් තිබෙනවා. මේ ඩිම්බේ සහ ශුක්‍රාණුව සංසේචනය වීමෙන්නේ ඊළඟ පරම්පරාව සාධන යුක්තාණුව බිහි වෙන්නේ නේද? යුක්තාණුවේ වර්ණ දෙය සංඛ්‍යාව නැවත 46ක් බවට පත් වෙනවා. මේ විදිහට පරම්පරාවෙන් පරම්පරාවට වර්ණ දෙය සංඛ්‍යාව නියතව පවත්වා ගැනීම සඳහා ඌනන විභාජනය වැදගත් වෙනවා. ඒ වගේම ඌනනය ප්‍රවේණික ප්‍රභේදන සඳහා හේතු වෙනවා. ඌනනයේදී ඇතිවන දුහිතෘ සෛල මාතෘ සෛලයට වඩා ප්‍රවේණිකව වෙනස්. මේකට තමයි අපි ප්‍රභේදන කියලා කියන්නේ. මේ සඳහා වැදගත් වන ක්‍රියාවලි දෙකක් ඌනන විභාජනය තුල සිදු වෙනවා. එකක් අපි ප්‍රාක් කලාව එකේදී කතා කරා. මොකක්ද ඒ? අවතරණය කියන ක්‍රියාවලිය. right? සමජාත වර්ණ දේහවල සහෝදර නොවන වර්ණ දේහාංශ කොටස් කැඩී හුවමාරු වී නැවත සම්බන්ධ වීම. අනුරූපී ලක්ෂයකදී නැවත සම්බන්ධ වීම. දෙවෙනි ක්‍රියාවලිය තමයි ස්වාධීන සංරචනය. ප්‍රවේදන සඳහා හේතු වෙන. විශේෂයෙන්ම ඌනනයේදී ප්‍රභේදන සඳහා හේතු වන ප්‍රධාන ක්‍රියාවලිය වෙන්නේ ස්වාධීන සංරචනය. එහිදී පුතේ සමජාත වර්ණ දේහ යෝග කලා තලයේ අහඹු ලෙස තමයි තැන්පත් වීම සිදු වෙන්නේ. ඒ නිසා දුහිතෘ සෛලවල වර්ණ දේහ සංකලන වර්ණ දේහ සංයුතියන් වෙනස් වීම සිදු වෙනවා. ඒ ප්‍රභේදන සඳහා හේතු වෙනවා. ප්‍රභේදන පරිණාමය සඳහා හේතු වෙනවා. පැහැදිලිද? හොඳයි. ඒ උනනේ ජීව විද්‍යාත්මක වැදගත්කම්. නැවත කෙටියෙන් මතක් කරෝතින් ලිංගික ප්‍රජනනය සඳහා වැදගත් වෙනවා. වර්ණ දේහ සංඛ්‍යාව නියතව පවත්වා ගැනීම සම්බන්ධයෙන් වැදගත් වෙනවා. ඒ වගේම ප්‍රවේණික ප්‍රභේදන ඇති කිරීම මගින් පරිණාමය සඳහා ආධාර වෙනවා. right. හොඳයි. සෛල චක්‍රයේ කොටසේ අපිට අවසානයේ සාකච්ඡා කරන්න තිබෙන කොටසක් තමයි සෛල චක්‍රය පාලනය වීම. විශේෂයෙන්ම සෛල විභාජන ක්‍රියාවලිය විවිධ සාධක මගින් පාලනය වීම සිදු වෙනවා. මේ පාලනය කළ යුතු ක්‍රියාවලියක් නේද? අසාමාන්‍ය සෛල විභාජන ක්‍රියාවලිය මගින් විශේෂයෙන්ම අර්බුද නිර්මාණය වෙන්න පුළුවන්. අවසානයේදී එය පිළිකාවක් බවට පත්වීමේ හැකියාවක් තිබෙනවා. සෛල චක්‍රයේ පාලනය වීම එහෙම නැත්නම් සෛලයක විභාජන ක්‍රියාවලිය පාලනය වීම සෛල ආකාරය ඒ වගේම එකම සෛල ආකාරයක සැලකුවත් අවස්ථාව ආදිය මත වෙනස් විය හැකියි. විශේෂයෙන්ම මේ පාලන ක්‍රියාවලිය සඳහා වැදගත් වන පිරික්සුම් මධ්‍යස්ථාන සෛල චක්‍රයේ ඇතැම් ස්ථානවල තිබෙනවා. උදාහරණයක් විදිහට ගත්තොත් G1 කලාවේ එක පිරික්සුම් මධ්‍යස්ථානයක් තිබෙනවා. මේ පිරික්සුම් මධ්‍යස්ථානවලදී සෛලය ඊළඟ අවධියට ඇතුළු වීම සඳහා සුදුසුකම් සපුරා තිබේද යන්න කියන කාරණය තමයි පරීක්ෂා කොට බලන්නේ. විශේෂයෙන්ම G1 අවධියේදී සෛලය S අවධියට ඇතුළු වීම සඳහා අවශ්‍ය සුදුසුකම් සපුරා නැත්නම් මෙතනින් ඉදිරියට ගමන් කිරීම සඳහා අවස්ථාව ලබා දෙන්නේ නැහැ. එහෙම වුණොත් සෛලය ඇතුළු වෙනවා G0 නැමැති අවධියකට. නැවත විභාජනය නොවන සෛල පවතින අවධියක්. සාමාන්‍ය මිනිස් සිරුරේ සෛල බහුතරයක් පවතින්නේ G0 අවධියේ. නමුත් ඇතැම් විට G0 අවධියේ පසුවන සෛලයක් බාහිර උත්තේජයක් මත, ඒ කියන්නේ උදාහරණයක් විදිහට හෝමෝනමය බලපෑමක් තර නේද? එවැනි බාහිර උත්තේජයක් මත නැවත සෛල චක්‍රය සම්පූර්ණ කිරීමේ හැකියාවකුත් පවතිනවා. පැහැදිලිද පුතේ? මේ සෛල චක්‍රය පාලනය කරන සාධක දැන් ඔබට පේනවා ඇති මේකෙන් පෙන්නන්නේ අර G1 චෙක් පොයින්ට් එකේ කොලේලිය දැල්ලුනොත් ඉදිරියට යන්න පුළුවන්. හරියට අර මාර්ග සංඥාවල තිබෙන ආලෝක බුබුලු වගේ. එහෙම නැත්නම් කලර් ලයිට්ස් කියලා සාමාන්‍යයෙන් අපි කියන්නේ නේද? ආන්නේ වගේ. රතු එළිය දැල්ලුනොත් ඉදිරියට යාමට අවස්ථාව ලැබෙන්නේ නැහැ. එතකොට සෛලය ඇතුළු වෙනවා G0 අවධිය සඳහා. මේ තියෙන්නේ පුතේ සෛල චක්‍රය පාලනය කරන සාධකයන් කිහිපයක් පිළිබඳව. මේවා භෞතික සාධක වෙන්න පුළුවන් නැත්නම් රසායනික සාධක වෙන්න පුළුවන්. ඒ වගේම මේ සෛල චක්‍රය පාලනය කරන සාධක අභ්‍යන්තර සාධක වෙන්න පුළුවන්, බාහිර සාධක වෙන්න පුළුවන්. මේ කෙසේ හෝ උපක්‍රමයකින් මේ පාලනය වීම සිදු වෙනවා. හැබැයි ඇතැම් සෛල එක්කෝ මේ පාලන සාධකවලට යටත් වෙන්නේ නැහැ. ඒවයින් පාලනය වෙන්නේ නැහැ.
එහෙමත් නැත්නම් ඇතැම් විට ඒවා Tamanගේම පාලන චක්‍රයක් ක්‍රියාත්මක කරනවා. පැහැදිලි නේද? සාමාන්‍ය පාලන යාන්ත්‍රණයන් ඇරෙන්න තමාගේම පාලන යාන්ත්‍රණයකට අනුව සෛල චක්‍රය පාලනය වීම සිදු වෙනවා. එහි ප්‍රතිඵලයක් විදිහට ඇතැම් විට සෛල චක්‍රය සෛල විභාජන ක්‍රියාවලිය අසාමාන්‍ය වීමෙන් සෛල ගොනු නිර්මාණය වීමේ හැකියාවක් තිබෙනවා. විභාජනයේ අසාමාන්‍ය වූ සෛල ගොනු. මේ වගේ එකක් සාමාන්‍යයෙන් අපි හඳුන්වන්නේ අර්බුදයක් කියලා. ටියුමර් එකක් කියලා. හරි නේද? අවසානයේදී සාමාන්‍ය මෙවැනි අර්බුදවල ආකාර දෙකක් තිබෙනවා. නිරුපද්‍රිත අර්බුදයක් ශල්‍ය කර්මයක් මගින් ඉවත් කිරීමේ හැකියාව තිබෙනවා. හැබැයි ඇතැම් විට අර්බුදයක් එක පටකයක් පමණක් නොවි පටක අවයව ගණනාවක් කරා පැතිර යමින් විභාජන ක්‍රියාවලිය අසාමාන්‍ය වීමේ හැකියාවක් තිබෙනවා. එවැන්නක් අවසානයේදී පිළිකාවක් බවට පත්වීම සිදු වෙනවා. මේ අනුව සෛල චක්‍රය අසාමාන්‍යකරණයට ලක් වුණොත් ඔබට පැහැදිලි වෙන්නට ඕන අර්බුද නිර්මාණය වෙන්න පුළුවන්. අවසන් ප්‍රතිඵලය පිළිකාවක් වෙන්නට පුළුවන්. සාමාන්‍යයෙන් සත්ත්ව සෛලවල මේ ආකාරයේ පිළිකා නිර්මාණය වෙනවා වගේම ශාක සෛලවල මේ ආකාරයෙන් සෛල චක්‍රය අසාමාන්‍ය වීම හේතුවෙන් ගඩු ඇතිවීමේ හැකියාවක් තිබෙනවා. මේ ගඩු සඳහා හේතු වන ගඩු කාරක කීපයක් තිබෙනවා. විශේෂයෙන්ම මයිටාවන් ඊළඟට වෛරස් ආසාදන මේ සඳහා හේතු වේ හැකි ගඩු කාරක සාධක. පැහැදිලිද පුතේ? හොඳයි. එහෙනම් ඊ타මත්ම කෙටියෙන් සෛල චක්‍රය පිළිබඳව ඔබට පැහැදිලි කිරීමක් කරා. ලැබී ඇති කාලයත් එක්ක අපි ටිකක් ඉක්මනින් මේ ටික මතක් කරගෙන යමු. අපි ඊළඟට ඇතුළු වෙනවා පරිවෘත්තීය ක්‍රියාවලිවල ශක්ති සම්බන්ධතා කියන කොටසට. හොඳයි. අපි දන්නවා සියලුම ජීවීන් තුල ශක්තිය වැය කරන ක්‍රියාවලි. සියලුම ජීවීන් තුල ශක්තිය වැය කරන ක්‍රියාවලි විශාල ප්‍රමාණයක් සිදු වෙනවා. මේ ශක්ති වැයවන ක්‍රියාවලිය සඳහා සෛල තුලම ශක්තිය නිපදවා ගැනීම සිදු වෙනවා. සෛල තුල සිදුවන ජෛව රසායනික ප්‍රතික්‍රියාවන් මූලික වශයෙන් ආකාර දෙකකට වෙන් කරන්න පුළුවන් කියන කාරණය අපි මීට පෙර සාකච්ඡා කොට තිබෙනවා. ඒ තමයි සංවෘතීය ප්‍රතික්‍රියා සහ අපවෘත්තීය ක්‍රියා. සංවෘතියේදී මොකද්ද වෙන්නේ පුතේ? කුඩා අණු එකතු වෙලා විශාල අණු සෑදීම සිදු වෙනවා. එහිදී ශක්තිය ගබඩා කිරීම සිදු වෙනවා. අපවෘත්තීය ක්‍රියාවලදී විශාල අණු කුඩා අණු බවට බිඳ වැටෙනවා. එහිදී ශක්තිය නිදහස් වීම සිදු වෙනවා. සෛල තුල ශක්ති කළමනාකරණ ක්‍රියාවලිවලදී අපවෘත්තික ක්‍රියාවලි වලින් නිදහස් වන ශක්තිය පාවිච්චි කරනවා මොකක් සඳහාද පුතේ? සංවෘතීය ක්‍රියාවලි සඳහා. ජීවීන්ගේ දේහ තුල ශක්තිය වැයවන ක්‍රියාවලි වෙන්නේ මොනවද? ගණනාවක් තිබෙනවා. ද්‍රව්‍ය සංශ්ලේෂණය වීම, ප්ලාස්මා පටලය හරහා සිදුවන සක්‍රිය පරිවහන ක්‍රියාවලිය, ස්නායු ආවේග සම්ප්‍රේෂණය, පේශී සංකෝචනය, පක්ෂම සහ කශිකා චලනය වීම, ජෛව සංදීප්තිය, ඔය කණාමැදිරියා වගේ සතුන්ට තියෙන්නේ නේද? මෙවැනි ක්‍රියාවලි ගණනාවක් සඳහා ශක්තිය අවශ්‍ය වෙනවා. ශක්ති කළමනාකරණයේදී සිදු වෙන්නේ පුතේ සෛල තුල සෛලීය ශ්වසනය වැනි ක්‍රියාවලි මගින් නිපද වෙන ශක්තිය අර ඉහතින් විස්තර කළ ක්‍රියාවලි සඳහා වැය වීම. මේ ශක්තිය නිපදවන ක්‍රියාවලියකින් ශක්තිය අවශ්‍ය ක්‍රියාවලියක් සඳහා ශක්තිය රැගෙන යා යුතුයි, ලබා දිය යුතුයි. මේ ක්‍රියාවලිය සිදු කරන සෛල තුල තිබෙන එක ප්‍රධාන අණුවක් තමයි ATP කියලා කියන්නේ. අපි මේ වගේ අණු වලට කියන්නේ ශක්ති වාහක අණු කියලා. ATP සෛල තුල තියෙන එකම ශක්ති වාහක අණුව නෙවෙයි. උදාහරණයක් විදිහට ගත්තොත් GTP වගේ වෙනත් සංයෝගයක් තිබෙනවා. හැබැයි ATP සාර්වත්‍ර ශක්ති වාහකයක් ලෙස සලකනවා. ඒ සඳහා යෝග්‍ය ගුණාංග ශක්ති වාහක අණුවක් ලෙස ක්‍රියා කිරීම සඳහා යෝග්‍ය ගුණාංග ATP අණුවක් සතු තියෙනවා. ATP වත් ඇඩිනෝසින් ට්‍රයිෆොස්ෆේට් නිර්මාණය වෙලා තිබෙන්නේ මෙහෙමයි පුතේ. එහි පෙන්ටෝසීනි කාණ්ඩයේ විදියට රයිබෝස් තිබෙනවා. ඒ වගේම නයිට්‍රජනීය භස්මයේ විදියට ඇඩිනීන් තිබෙනවා. ඒ වගේම ෆොස්ෆේට් කාණ්ඩ තුනක් සම්බන්ධ වී තිබෙනවා. මේ ෆොස්ෆේට් කාණ්ඩ තුන අතර විශේෂයෙන්ම ෆොස්ෆේට් කාණ්ඩ අතර අධිශක්ති බන්ධනත් ඒ වගේම පස්වෙනි කාබන් පරමාණුවත් පළමු ෆොස්ෆේට් කාණ්ඩයත් අතර අවශක්ති බන්ධනයකුත් පවතිනවා. මේ අධිශක්ති බන්ධන මගින්
ශක්තිය ගබඩා කිරීම සිදු කරනවා. පොස්පොරයිලීකරණ ක්‍රියාවලිය මගින් ඒ ශක්තිය සෛලයේ ශක්තිය අවශ්‍ය ක්‍රියාවලිය සඳහා භාවිතා කරනු ලබනවා. නැත්නම් නිදහස් කිරීම සිදු කරනවා. හොඳයි. සෛල තුල පොස්පොරයිලීකරණය එහෙම නැත්නම් ATP නිපදවීමේ ක්‍රියාවලිය ආකාර තුනකින් සිදු වෙන්න පුළුවන්. එකක් අපි හඳුන්වනවා පුතේ ප්‍රභා පොස්පොරයිලීකරණය කියලා. මේක විශේෂයෙන්ම සිදුවන්නේ ප්‍රභා සංශ්ලේෂණ ක්‍රියාවලියේදී ආලෝක ප්‍රතික්‍රියාව තුලදී. ආලෝක ශක්තිය ආධාරයෙන් ATP නිපදවීම. දෙවෙනි එක අපි හඳුන්වනවා උපස්තරායලික පොස්පොරයිලීකරණය කියලා. මේ විශේෂයෙන්ම සෛලීය ශ්වසන ක්‍රියාවලියේදී සිදු වෙනවා. සෛලීය ශ්වසනයේ ග්ලයිකොලිසිය ඊළඟට විශේෂයෙන්ම ක්‍රෙබ්ස් චක්‍රයේ පියවර රයිට් එම ක්‍රියාවලිවලදී මේ දැකිය හැකියි. තුන්වෙනි ආකාරය තමයි ඔක්සිකාරක පොස්පොරයිලීකරණය. මෙය දක්නට ලැබෙන්නේ සෛලීය ශ්වසනයේ තුන්වන පියවර වන ඉලෙක්ට්‍රෝන පරිවහන දාමයේදී. එහෙම නැත්නම් අවසන් පියවර වන ඉලෙක්ට්‍රෝන පරිවහන දාමයේදී. මේ ATP මේ විදිහට නිපදවන ATP වල ශක්තිය තමයි අර මම ඔබට කලින් ප්‍රකාශ කළ ශක්තිය අවශ්‍ය ක්‍රියාවලිය. ඒ කියන්නේ ජෛව සංදීප්තියට, දේහ උෂ්ණත්වයේ පවත්වා ගැනීමට, ඒ වගේම පේශි සංකෝචනයට, ස්නායු ආවේග සම්ප්‍රේෂණයට, ඒ වගේ විවිධ වූ ක්‍රියාවලි සඳහා භාවිතා කරනු ලබන්නේ. හොඳයි. අපි ඊළඟට යොමු වෙනවා පුතේ සෛල තුල පරිවෘත්තීය ක්‍රියා යාමනයේදී එන්සයිම වල කාර්යභාරය සඳහා. මොනවද එන්සයිමයක් කියලා කියන්නේ? එන්සයිම ජෛව උත්ප්‍රේරක ලෙස ක්‍රියා කරන මහා අණුවේ. රයිට්? එන්සයිම කියලා කියන්නේ මොනවද? ජෛව රසායනික උත්ප්‍රේරක ලෙසට ක්‍රියා කරනු ලබන මහා අණු කාණ්ඩයක්. පැහැදිලිද? එන්සයිම වල මූලික ලක්ෂණ ගණනාවක් දක්නට ලැබෙනවා. ඉතාම ඉක්මනින් කෙටියෙන් පැහැදිලි කරොත් බොහෝ එන්සයිම රසායනිකව ගෝලීය ප්‍රෝටීන. එතන බොහෝ එන්සයිම. එහෙම කියන්නේ හේතුව ඔය විශේෂයෙන්ම ප්‍රෝටීන නොවන උත්ප්‍රේරක වර්ගයක් තිබෙනවා. රයිබෝසයිම කියලා කියන්නේ ඒවා. රයිට්? හොඳයි. රයිබෝසෝම නෙවෙයි රයිබෝසයිම. ඒතර එන්සයිම ජෛව රසායනික උත්ප්‍රේරකයන් ඒවා මගින් උත්ප්‍රේරණය වන ප්‍රතික්‍රියාවක සක්‍රීය ශක්තිය අඩු කිරීම සිදු කරනවා. බොහෝ එන්සයිම තාප අස්ථායී සංයෝගයන් වෙනවා. සාමාන්‍ය ප්‍රෝටීන එක ලක්ෂණයක් නේද? ඒ වගේම ඕනෑම ප්‍රතික්‍රියාවක අන්තඵලවල ගුණ හෝ ස්වභාවය එන්සයිමයක් මගින් විනාශ වෙන්නේ නැත්නම් වෙනස් වෙන්නේ නැහැ. එන්සයිම උපස්තරයට විශිෂ්ට වෙනවා. එන්සයිම උපස්තර විශිෂ්ට සංයෝගයන්. ඒ වගේම බොහොමයක් එන්සයිම ප්‍රතික්‍රියා සෛද්ධාන්තිකව ප්‍රත්‍යාවර්තය. එහෙම නැත්නම් මෙහෙම කියන්න පුළුවන් බොහෝ එන්සයිම උත්ප්‍රේරක ප්‍රතික්‍රියා ප්‍රත්‍යාවර්තනය වෙනවා. එන්සයිමීය ප්‍රතික්‍රියාවක ශීඝ්‍රතාව කෙරෙහි උෂ්ණත්වය, pH අගය, ඒ වගේම උපස්තර සාන්ද්‍රණය වැනි සාධකයන් බලපානවා. පැහැදිලිද පුතේ? රයිට්. ඒ වගේම සෑම එන්සයිමයකම තිබෙනවා උපස්තර අණු සම්බන්ධ වන ස්ථානයක්. අපි ඒවට කියනවා මොනවා කියලාද? සක්‍රිය ස්ථාන කියලා. තව විශේෂිත ලක්ෂණයක් තිබෙනවා. ඒ තමයි ඇතැම් එන්සයිම වල ක්‍රියාකාරීත්වය සඳහා සහසාධක ලෙස හඳුන්වනු ලබන වෙනත් කාබනික හෝ අකාබනික අයනයන් වැදගත් වෙනවා. හොඳයි. දැන් අපි බලමු එන්සයිමයක් මගින් ඉටු වෙනවා කියලා කියපු ප්‍රධාන කාර්යයක්. මොකද්ද? ජෛව රසායනික ප්‍රතික්‍රියාවක සක්‍රීය ශක්තිය අඩු කිරීම. ඔබට පේනවා ඇති මෙන්න මේ ප්‍රස්ථාරයෙන් මේ තියෙන්නේ පුතේ මේ මට්ටමේ පෙන්눔 කරන්නේ ප්‍රතික්‍රියකවල ශක්තිය, මේ මට්ටමේ පෙන්눔 කරන්නේ ප්‍රතිඵලවල ශක්තිය. මේක ශක්තිදායක නැත්නම් තාපදායක ප්‍රතික්‍රියාවක්. ප්‍රතික්‍රියක ප්‍රතිඵල බවට පත්වීමේදී ශක්තිය අඩු වෙලා තියෙනවා. එන ශක්තිය නිදහස් වෙනවානේ. නමුත් ඔබට පේනවා ඇති මේ ප්‍රතික්‍රියාව ආරම්භ වෙන්න නම් කිසියම් ආරම්භක ශක්තියක් අවශ්‍ය වෙනවා. ප්‍රතික්‍රියාවක් ආරම්භ කිරීම සඳහා අවශ්‍ය වන මේ ශක්තිය අපි හඳුන්වන්නේ සක්‍රියන ශක්තිය කියලා. සක්‍රියන ශක්තිය. බලන්න එන්සයිමේ නැති විට සක්‍රියන ශක්තිය මෙච්චරයි. හැබැයි එන්සයිමේ තිබ්බොත් සක්‍රියන ශක්තිය මෙන්න මේ මට්ටමට අඩු කරනවා. දැන් ප්‍රතික්‍රියාව වඩා පහසුවෙන් සිදු වෙනවා. ඒ නිසා ජෛව රසායනික ප්‍රතික්‍රියාවන් වලදී එන්සයිම වල ප්‍රධාන කාර්යභාරය වෙන්නේ සක්‍රියන ශක්තිය අඩු කිරීම. රයිට්. ඒ වගේම එන්සයිමීය ප්‍රතික්‍රියාවක යාන්ත්‍රණය පැහැදිලි කිරීම සඳහා අදහසක් එහෙමත් නැත්නම් කල්පිතයක් ඉදිරිපත් වෙලා තිබෙනවා.
අපි සාමාන්‍යයෙන් මේක හඳුන්වන්නේ ප්‍රේරිත සීහුම් යාන්ත්‍රණය කියලා. රයිට්? මම මේක රූප සටහනක් මගින් ඔබට පැහැදිලි කරන්නම්. ප්‍රේරිත සීහුම් යාන්ත්‍රණයට අදාළ වන સિદ્ધාන්ත ගණනාවක් තමයි ඔයගොල්ලෝ ඉස්සෙල්ලා ප්‍රසන්ටේෂන් එකෙන් දැක්කේ. හරි. මේ ප්‍රේරිත සීහුම් යාන්ත්‍රණයට අනුව එන්සයිම් එක ක්‍රියාකාරීත්වය. දැන් ඔබට මේ නිල් පාටින් වගේ පේන්නේ පුතේ එන්සයිම් අණුව. එන්සයිම් අණුවේ කිසියම් විශිෂ්ට ලක්ෂයකට තමයි උපස්තරය සම්බන්ධ වෙන්නේ. මේ විශිෂ්ට ලක්ෂයට අපි කියනවා මොකක් කියලාද? සක්‍රිය ලක්ෂය කියලා. මේ තියෙන්නේ ඒකට ගැලපෙන උපස්තර අණුව. දැන් මේ උපස්තර අණුව සඳහා එන්සයිමේ සක්‍රිය ලක්ෂය බොහෝ දුරට ගැලපුණත් 100%ක්ම ගැලපෙන්නේ නැහැ. පැහැදිලිද? ප්‍රතික්‍රියාව සිදු වෙනකොට උපස්තර අණුව එන්සයිමේ සක්‍රිය ලක්ෂයට සම්බන්ධ වීම සිදු වෙනවා. එමගින් එන්සයිම උපස්තර සංකීර්ණයක් සෑදෙනවා. එන්සයිම උපස්තර සංකීර්ණයක් සෑදෙනවා. මේ තුල තමයි පුතේ ප්‍රතික්‍රියාව සිදු වෙන්නේ. ඒ සංකීර්ණය සෑදෙන විට ඔබට පෙනෙනවා ඇති මෙන්න මේ සක්‍රිය ලක්ෂයේ හැඩය උපස්තර අණුවට වඩාත් යෝග්‍ය ආකාරයෙන් සකස් වෙනවා. පැහැදිලිද? රයිට්. මේ නිසා තමයි නැත්නම් මෙන්න මේ අදහස තමයි අපි ප්‍රේරිත සීහුම් යාන්ත්‍රණයෙන් කියවෙන්නේ. එන්සයිම් අණුයි උපස්තර අණුයි අතර ඇති වෙන බන්ධන නිසා එන්සයිමේ සක්‍රිය ලක්ෂයේ හැඩය උපස්තර අණුවට වඩාත් යෝග්‍ය ආකාරයෙන් ගැළපෙන ආකාරයෙන් සකස් වීම සිදු වෙනවා. එලෙස සකස් වීමෙන් ඇතිවන එන්සයිම් උපස්තර සංකීර්ණය තුළදී ප්‍රතික්‍රියාව සම්පූර්ණ වෙනවා. මේ අදහසට අපි කියනවා ප්‍රේරිත සීහුම් යාන්ත්‍රණය කියලා. හොඳයි. ඇතැම් එන්සයිම් වල ක්‍රියාකාරීත්වය සඳහා සහසාධක අවශ්‍යයි කියලා කිව්වනේ නේද? දැන් බලමු සහසාධක පිළිබඳව. ඇතැම් එන්සයිම් වල උත්ප්‍රේරණ ක්‍රියාකාරීත්වයට අවශ්‍ය වන ප්‍රෝටීනමය නොවන සංඝටක අපි හඳුන්වනවා පොදුවේ සහසාධක ලෙස. මේ සහසාධක එන්සයිමයට ආකාර දෙකකින් සම්බන්ධ වීම සිදු වෙනවා. එක ආකාරයක් ලිහිල්ව නැවත ගැලවී හැකි ආකාරයෙන් සම්බන්ධ වෙන ඒවා අපි කියනවා ප්‍රත්‍යාවර්ත ලෙස සම්බන්ධ වෙනවා කියලා. නමුත් ඇතැම් සහසාධක ස්ථිර ආකාරයෙන් සම්බන්ධ වීම සිදු වෙනවා. එන්සයිම ක්‍රියාකාරීත්වයට අවශ්‍ය වන ප්‍රෝටීනමය සහසාධකවලට අපි කියනවා ප්‍රෝටීනමය නොවන සමාන පුතේ ප්‍රෝටීනමය නොවන එහෙමත් නැත්නම් කාබනික සහසාධකවලට අපි කියනවා සහ එන්සයිම කියලා. නැවත කියනවා ඇතැම් එන්සයිම වල ක්‍රියාකාරීත්වය සඳහා අවශ්‍ය වන කාබනික සහසාධක මේවා රසායනිකව ගත්තොත් සියල්ලක්ම ප්‍රෝටීනමය නොවේ. බොහෝ වෙලාවට නියුක්ලියෝටයිඩ වගේ සංයෝග. රයිට්? කාබනික සහසාධක අපි සහ එන්සයිම ලෙස හඳුන්වනු ලබනවා. පැහැදිලි නේද? මොනවාද පුතේ උදාහරණ? විටමින වල ව්‍යුත්පන්න NAD, FAD, බයෝටින් වැනි සංයෝග. මීට අතිරේකව ඇතැම් එන්සයිම් වල ක්‍රියාකාරීත්වය සඳහා අකාබනික සහසාධකයන් වැදගත් වෙනවා. උදාහරණයක් සින්ක් අයන, ෆෙරස් අයන ආදිය ගත හැකියි. හොඳයි. දැන් බලමු පුතේ අපි එන්සයිමීය ප්‍රතික්‍රියාවල ශීඝ්‍රතාවය කෙරෙහි බලපාන සාධකයන් පිළිබඳව. ප්‍රධාන සාධක පහක් මේ සඳහා අපට හඳුනාගත හැකියි. මොනවාද? උෂ්ණත්වය, pH අගය, උපස්තර සාන්ද්‍රණය, එන්සයිම සාන්ද්‍රණය සහ නිෂේධක. විශේෂයෙන්ම උෂ්ණත්වය ප්‍රතික්‍රියා ශීඝ්‍රතාව කෙරෙහි බලපාන්නේ මෙහෙමයි. උෂ්ණත්වය වැඩිවීමේදී සාමාන්‍යයෙන් ප්‍රතික්‍රියාවක ශීඝ්‍රතාවය වැඩි වෙනවා. එය ප්‍රස්ථාරිකව දැක්වුවොත් අපිට මෙන්න මේ විදිහට දක්වන්න පුළුවන්. එන්සයිමීය ප්‍රතික්‍රියාවක ශීඝ්‍රතාවය කෙරෙහි උෂ්ණත්වයේ බලපෑම ඔන්න වගේ ප්‍රස්ථාරයක් ලැබෙන්නේ පුතේ. රයිට්? මේ උපරිමය වන අගයට සාමාන්‍යයෙන් අපි කියන්නේ මොකක් කියලාද? ප්‍රශස්ත උෂ්ණත්වය කියලා. ප්‍රශස්ත උෂ්ණත්වය දක්වා උෂ්ණත්වය වැඩි කිරීමේදී ප්‍රතික්‍රියා ශීඝ්‍රතාවය වැඩි වෙනවා. හැබැයි ඊට වඩා උෂ්ණත්වය වැඩි කළොත් ප්‍රතික්‍රියා ශීඝ්‍රතාවය ශීඝ්‍රයෙන් අඩු වෙනවා. මොකද හේතුව? වැඩි නැත්නම් ඉහළ උෂ්ණත්වයේදී එන්සයිමය දුස්වභාවීකරණයට ලක්වීම. අර සක්‍රිය ලක්ෂයේ ත්‍රිමාන හැඩය වෙනස් වෙනවා. එහෙම වෙනස් වුණොත් එයට උපස්තර අණු සම්බන්ධ වෙන්න බැරි වෙනවා. මේකට හේතුව ඉහළ උෂ්ණත්වය හමුවේ එන්සයිමයක තිබෙන දුර්වල රසායනික බන්ධන බිඳ වැටීම. ඒ වගේම
එන්සයිමීය ප්‍රතික්‍රියාවක ශීඝ්‍රතාව කෙරෙහි මේ පෙන්වුම් කරන්නෙත් එම ප්‍රස්ථාරයමයි. එන්සයිමීය ප්‍රතික්‍රියාවක ශීඝ්‍රතාව කෙරෙහි බලපාන තවත් සාධකයක් තමයි pH අගය. මේ තියෙන්නේ right. සෑම එන්සයිමයකටම ප්‍රශස්ත pH අගයක් තිබෙනවා. ඒ ප්‍රශස්ත pH අගයේදී ප්‍රතික්‍රියා ශීඝ්‍රතාවය උපරිමයක් වෙනවා. ඊට වඩා pH අගය වැඩි වුණත් අඩු වුණත් ප්‍රතික්‍රියා ශීඝ්‍රතාව මොකද්ද වෙන්නේ? අඩු වෙනවා. පැහැදිලිද පුතේ? right. ඊළඟ උපස්තර සාන්ද්‍රණය. සාමාන්‍ය උපස්තර සාන්ද්‍රණයේ වැඩිවීමේදී ප්‍රතික්‍රියා ශීඝ්‍රතාවයද ඉහළ යාම සිදු වෙනවා. එන්සයිම නිෂේධක විශේෂයෙන්ම සමහර අණු හෝ අයන එන්සයිමයට ස්ථිර ලෙස හෝ తాවකාලිකව හෝ බැඳීමෙන් එන්සයිම් උපස්තර සංකීර්ණය සෑදීම වැළැක්වීමක් සිදු කරනවා. එමගින් ප්‍රතික්‍රියා ශීඝ්‍රතාව අඩු කිරීම එහෙම නැත්නම් ප්‍රතික්‍රියාව සම්පූර්ණයෙන් නතර කිරීම සිදු විය හැකියි. මෙන්න මෙවැනි සංයෝගවලට අපි කියනවා නිෂේධක කියලා. right. මේවා නිෂේධක ලෙස හැඳින්වෙනවා. මේවා දුර්වල බන්ධන මගින් ප්‍රත්‍යාවර්තව හෝ සහසංයුජ බන්ධන මගින් ස්ථිරව සම්බන්ධ වීමේ හැකියාවක් තිබෙනවා. මේ අනුව නිෂේධකවල ආකාර දෙකක් තිබෙනවා පුතේ. එකක් ප්‍රත්‍යාවර්ත නිෂේධක, අනිත් එක අප්‍රතිවර්තී නිෂේධක. අප්‍රතිවර්ත නිෂේධකවලට අයිති වෙනවා ඔය විෂ ද්‍රව්‍ය වගේ දේවල්. ප්‍රත්‍යාවර්ත නිෂේධකවලට අයිති වෙනවා සුදු ජීවීන්ට එරෙහිව භාවිතා කරන ලබන ඖෂධ ආදිය. ඒ වගේම නිෂේධකවල තවත් ආකාර දෙකක් තියෙනවා නේද? මොනවද? තරංගකාරී නිෂේධක සහ නිතරංගකාරී නිෂේධක. තරංගකාරී නිෂේධකයක් උපස්තරයට රසායනිකව සමාන වෙනවා. එම නිසා එන්සයිමේ සක්‍රිය ලක්ෂයට උපස්තරය සමග තරංග වැදීම සිදු වෙනවා. ඒ හේතුවෙන් උපස්තරය සඳහා ඇති සක්‍රිය ස්ථාන සංඛ්‍යාව අඩු වී එන්සයිම් උත්ප්‍රේරණ ක්‍රියාවලියේ ශීඝ්‍රතාවය පහළ යාම සිදු වෙනවා. මේක යථා තත්ත්වයට පත් කරන්න නම් මොකද කරන්න ඕන පුතේ? උපස්තර සාන්ද්‍රණය වැඩි කිරීම. උපස්තර සාන්ද්‍රණය වැඩි කළොතින් ප්‍රතික්‍රියා ශීඝ්‍රතාවය නැවත යථා තත්ත්වයට පත් කිරීමේ හැකියාවක් තියෙනවා. right. මෙන්න සාමාන්‍යයෙන් උපස්තරයක් එන්සයිමයක සක්‍රිය ස්ථානයට සම්බන්ධ වෙන ආකාරය. මෙන්න තරංගකාරී නිෂේධකයක ක්‍රියාකාරීත්වය. තරංගකාරී නිෂේධකය බ්ලොක් කරලා තියෙන්නේ එහෙම නැත්නම් අවහිර කරලා තියෙන්නේ මොන ස්ථානයේද පුතේ? එන්සයිමේ සක්‍රිය ස්ථානය. පේනවා ඇති උපස්තරයට එවිට එතනට සම්බන්ධ වෙන්න බෑ. උපස්තරය හැරිලා යනවා නේද? right. නිතරංගකාරී නිෂේධක ඒව සම්බන්ධ වෙන්නේ සක්‍රිය ස්ථානයට නෙමෙයි සාමාන්‍ය වෙනත් ස්ථානයකට. නමුත් ඒ සම්බන්ධ වීම නිසා සක්‍රිය ස්ථානයේ හැඩය උපස්තරයට අයෝග්‍ය ආකාරයෙන් නොගැලපෙන ආකාරයෙන් වෙනස් වීමට භාජනය වෙනවා. පැහැදිලි නේද? හොඳයි. නිතරංගකාරී නිෂේධක කලින් පැහැදිලි කරපු ආකාරයට සක්‍රිය ස්ථානයේ නොවේ වෙනත් ස්ථානයකටයි සම්බන්ධ වීම සිදු වෙන්නේ. right. අපි ඊළඟට බලමු පුතේ මේ එන්සයිමීය ප්‍රතික්‍රියාවන් යාමනය වන ආකාරය. සෛලයක් තුළ එන්සයිමීය ක්‍රියාකාරීත්වය යාමනය කරන යාන්ත්‍රණ. එකක් තමයි ඇලොස්ටියරික් යාමනය. මේ ඇලොස්ටියරික් යාමනයේදී යාමක අණු එන්සයිමේ සක්‍රිය ලක්ෂය නොවන වෙනත් ස්ථානයකට සම්බන්ධ වීම සිදු වෙනවා. සම්බන්ධ වීමෙන් එක්කෝ සක්‍රිය ලක්ෂයේ හැඩය උපස්තරයට යෝග්‍ය වන ආකාරයෙන්ම පවත්වා ගැනීම සිදු කරනවා. එහෙමත් නැත්නම් සක්‍රිය ලක්ෂයේ හැඩය උපස්තරයට නොගැලපෙන ආකාරයෙන් වෙනස් කිරීම සිදු කරනවා. තවදුරටත් ප්‍රතික්‍රියාව උත්ප්‍රේරණය කරන ස්වරූපයෙන්ම සක්‍රිය ලක්ෂය පවත්වා ගැනීම සිදු කරනවා නම් අපි ඒවට කියන්නේ එන්සයිම සක්‍රියක නැත්නම් ඇලොස්ටියරික් සක්‍රියක කියලා. ඇලොස්ටියරික් සක්‍රියක. නැවත කියනවා පුතේ මේ ඊටාම කෙටි වේගවත් පැහැදිලි කිරීමක් මම ඔබට කරන්නේ. ඒ නිසා මේ සක්‍රියකරණය අක්‍රියකරණය පිළිබඳව සිද්ධාන්ත පන්තියේදී ඔබ වඩා සවිස්තරාත්මකව අධ්‍යයනය කළා ඇති. පේනවා ඇති සක්‍රියකයක සම්බන්ධ වීම සාමාන්‍යයෙන් මේ ඇලොස්ටියරික් යාමනයට ලක් වෙන එන්සයිම වලට උපේකක කිහිපයක් තිබෙනවා. ඒ එක එකක වෙන වශයෙන් සක්‍රිය ස්ථාන තිබෙනවා. ඒ උපේකක අතර ස්ථානයක් තමයි බොහෝ වෙලාවට අර යාමක ස්ථානයේ ලෙසට ක්‍රියා කරන්නේ. එයට තමයි යාමක අණුව සම්බන්ධ වෙන්නේ. පැහැදිලිද? යාමක අණුව සම්බන්ධ වෙන්නේ සක්‍රියකයක් නම් උපස්තරයේ
උපස්තරයට සම්බන්ධ විය හැකි ආකාරයෙන්ම තවදුරටත් සක්‍රීය ලක්ෂයේ හැඩය පවත්වා ගැනීම සිදු කරනවා. යාමක අණුව නිෂේධක අණුවක් වුණොත් සක්‍රීය ලක්ෂයේ හැඩය උපස්තරයට නොගැලපෙන ආකාරයෙන් වෙනස් වෙනවා. එතකොට උපස්තර අණුවට සම්බන්ධ වෙන්න බෑ. මෙන්න මේ හැඩ දෙක අතර සෑම විටම එන්සයිමයක් දෝලණය වීමට ලක් වෙනවා. රයිට්? උත්ප්‍රේරණය කරන හැඩයටපත් වෙන්න පුළුවන්, එක්ක නිෂේධනය කරන හැඩයටපත් වෙන්න පුළුවන්. මේ දෙක අතර දෝලනයක් සෑම විටම දක්නට ලැබෙනවා. හොඳයි. මේ එක ආකාරයක් ඇලොස්ටියරික් යාමනය. තවත් ආකාරයක් තමයි සහයෝගීතාව. මොකද මේ සහයෝගීතාවෙන් කියවෙන්නේ? සාමාන්‍යයෙන් මෙවැනි එන්සයිම වලටත් උපකොටස් නැත්නම් උපේකක කිහිපයකින් යුක්ත වෙනවා. ඒ ඒකක වෙන වශයෙන් සක්‍රීය ස්ථාන පවතිනවා. එක සක්‍රීය ලක්ෂයකට, එක සක්‍රීය ස්ථානයකට උපස්තර අණුවක් සම්බන්ධ වීම අනෙකුත් සක්‍රීය ලක්ෂවල ස්වභාවයද උපස්තරයට ගැළපෙන ආකාරයෙන්ම, උපස්තරයට යෝග්‍ය ආකාරයෙන්ම පවත්වා ගැනීම සඳහා දායක වෙනවා. මේ සඳහා නිදසුනක් තමයි හිමොග්ලොබින් අණුවට ඔක්සිජන් සම්බන්ධ වීම. හිමොග්ලොබින් අණුව උපේකක 4කින් යුක්තයිනේ නේද? එක ස්ථානයකට ඔක්සිජන් සම්බන්ධ වුණොත් අනෙක් ස්ථානවලටද ඔක්සිජන් සම්බන්ධ විය හැකි ආකාරයෙන්ම පවත්වා ගැනීම සිදු වෙනවා. ඒ වගේම මේ එන්සයිමීය ක්‍රියාවලිය යාමනයේ තවත් ආකාරයක් තිබෙනවා පුතේ. ඒ තමයි ප්‍රතිපෝෂී නිෂේධනය. මොකද්ද ප්‍රතිපෝෂී නිෂේධනයේදී වෙන්නේ? එන්සයිමීය ක්‍රියාවලියකදී ඇතිවෙන අන්තඵලයක් නිෂේධකයක් ලෙස බැඳීම හේතුවෙන් පරිවෘත්තීය මාර්ගය නතර වීම. කිසියම් එන්සයිම ක්‍රියාවලියක අන්තඵලයක් මගින්ම ඒ පරිවෘත්තීය ක්‍රියාමාර්ගය නතර කරනවා නම්, පරිවෘත්තීය මාර්ගය නතර කරනවා නම් ඒකට අපි කියනවා ප්‍රතිපෝෂී නිෂේධකයක් කියලා. උදාහරණයක් ATP කියන්නේ ප්‍රතිපෝෂී නිෂේධකයක්. විශේෂයෙන්ම ADP සම්බන්ධ වීමෙන් ප්‍රතික්‍රියාවේ ශීඝ්‍රතාවය වැඩි වෙනවා. හැබැයි නිපද වෙන ATP ප්‍රමාණය වැඩි වුණොත් ATP ප්‍රතිපෝෂී නිෂේධකයක් ලෙස සම්බන්ධ වීමෙන් ප්‍රතික්‍රියා මාර්ගය නතර කිරීමක් සිදු වෙනවා. අපි ඊළඟට යමු වෙනවා පුතේ ශක්තිය තිර කරන ක්‍රියාවලියක් ලෙස ප්‍රභා සංශ්ලේෂණය සඳහා. රයිට්? මොකද්ද ප්‍රභා සංශ්ලේෂණය කියලා කියන්නේ? මුලින්ම ප්‍රභා සංශ්ලේෂණය යනු පරිවෘත්තීය ක්‍රියාවලියකි. එමගින් ආලෝක ශක්තිය ග්‍රහණය කර ඒ රසායනික ශක්තිය බවට පරිවර්තනය කෙරේ. රසායනික ශක්තිය කාබෝහයිඩ්‍රේට, මේද, තෙල්, ප්‍රෝටීන වල ඇති රසායනික බන්ධන වල ගබඩා කෙරේ. ඒ කියන්නේ මොකද්ද? ප්‍රභා සංශ්ලේෂණය කියලා කියන්නේ ආලෝකයේ ශක්තිය කාබෝහයිඩ්‍රේට, මේද, තෙල්, ප්‍රෝටීන වැනි කාබනික සංයෝගවල රසායනික ශක්තිය ලෙස ගබඩා කරනු ලබන පරිවෘත්තීය ක්‍රියාවලියක්. පැහැදිලිද? රයිට්. මේ ප්‍රභා සංශ්ලේෂණ ක්‍රියාවලිය ඔබට පේනවා ඇති ශාක මගින් ආලෝකය ප්‍රතිග්‍රහණය කිරීම, ප්‍රභා සංශ්ලේෂක ජීවීන් කාණ්ඩ කීපයක් සඳහා නිදසුන්. ප්‍රභා සංශ්ලේෂණ ක්‍රියාවලියේ ගෝලීය වැදගත්කම් ගණනාවක් තිබෙනවා. සියලුම ජීවීන් ඍජුව හෝ වක්‍රව ප්‍රභා සංශ්ලේෂණ ක්‍රියාවලිය මත යැපීම සිදු වෙනවා. ජීවීන්ගේ කාබන් හා ශක්ති අවශ්‍යතාවය සම්පූර්ණ කිරීම සිදු කරනවා. ස්වායු ජීවීන්ගේ ශ්වසනයට අවශ්‍ය ඔක්සිජන් සැපීම සිදු කරනවා. ඒ වගේම වායුගෝලයේ කාබන් ඩයොක්සයිඩ් ඔක්සිජන් සමතුලිතතාව පවත්වා ගැනීම සිදු කිරීමත්, පොසිල ඉන්ධන නිපදවීම, ගෝලීය උෂ්ණත්වය පවත්වා ගැනීම වැනි වූ කාර්යනොත් ප්‍රභා සංශ්ලේෂණය මගින් ඉටු වෙනවා. ප්‍රභා සංශ්ලේෂණ ක්‍රියාවලිය ප්‍රධාන පියවර දෙකකින් සමන්විත වෙනවා. ඒ තමයි ආලෝකය මත රඳා පවතින ප්‍රතික්‍රියාව සහ කැල්වින් චක්‍රය. පැහැදිලිද පුතේ? රයිට්. ප්‍රභා සංශ්ලේෂණය සිදුවන ශෛලී ඉන්ද්‍රිකාව තමයි මේ දක්වා තිබෙන්නේ. හරිත ලවය. හොඳයි පුතේ. මේ කාබන් තිරවීමේ ක්‍රියාවලිය සිදුවන ආකාරය අනුව ශාකවල ආකාර දෙකක් හඳුනා ගන්න පුළුවන්. එහෙම නැත්නම් අපිට මේක මෙහෙම කියන්නත් පුළුවන්. කාබන් තිර කිරීමේදී පළමු ස්ථායි සංයෝගය අනුව ශාකවල ප්‍රභා සංශ්ලේෂණ යාන්ත්‍රණයන් දෙකක් තිබෙනවා. එකක් තමයි C3 නැත්නම් C3 යාන්ත්‍රණය, අනිත් එක
C4 යාන්ත්‍රණය. C3 යාන්ත්‍රණයේ පළමු ස්ථායි ඵලය කාබන් 3 සංයෝගයක්. C4 යාන්ත්‍රණයේ පළමු ස්ථායි ඵලය කාබන් 4 සංයෝගයක්. හොඳයි. මේ තියෙන්නේ ආලෝක ප්‍රතික්‍රියාවේදී ආලෝකය ප්‍රතිග්‍රහණය සඳහා වැදගත් වන ක්ලෝරොෆිල් අණුවක ව්‍යුහය පුතේ. right? මේ ක්ලෝරොෆිල් වැනි ප්‍රභාසංශේෂක වර්ණක දෘශ්‍යාලෝකයේ තරංගායාම පරාසය තමයි අවශෝෂණය කරනු ලබන්නේ. විශේෂයෙන්ම දෘශ්‍යාලෝකයේ නිල් දම් නිල් සහ රතු වර්ණයන්ට අදාළ තරංගායාමයන් හරිතලවයක තිබෙන වර්ණ කණු මගින් ප්‍රතිග්‍රහණය කිරීම සිදු කරනවා. කොලාලෝකය ප්‍රතිග්‍රහණය කරන්නේ නැහැ. ඒ නිසා ශාකපත්‍රයෙන් පිටවීම සිදු වෙනවා. ප්‍රතිග්‍රහණය කරන ආලෝකයනොත් යම්කිසි කොටසක් නැවත ශක්තිය ලෙස පරාවර්තනය කිරීම සිදු කරනවා. ඒ ආලෝක ශක්තිය විදිහටමයි ඒ ආලෝකයේ තිබෙන්නේ වැඩිපුරම කොළ වර්ණයම තමයි. පැහැදිලි නේද? හොඳයි. ප්‍රභාසංශ්ලේෂණයේ ආලෝක ප්‍රතික්‍රියාව සම්බන්ධයෙන් වැදගත් වන හැඳින්වීම් දෙකක් පිළිබඳව සිද්ධාන්තයන් දෙකක් පිළිබඳව ඔබ සාකච්ඡා කොට තිබෙනවා. එකක් අපි හඳුන්වනවා අවශෝෂණ වර්ණාවලිය කියලා, අනිත් එක අපි හඳුන්වනවා ක්‍රියා වර්ණාවලිය කියලා. මොකද්ද අවශෝෂණ වර්ණාවලිය කියලා කියන්නේ? වර්ණකයක් මගින් විවිධ තරංගායාම වලදී ආලෝකය අවශෝෂණය කරන ලබන සාපේක්ෂ ප්‍රමාණ දැක්වෙන ප්‍රස්ථාරය. මේ තියෙන්නේ පුතේ අවශෝෂණ වර්ණාවලිය. මොනවද අපිට මේකෙන් ගන්න පුළුවන් තොරතුරු? එකක් තමයි විශේෂයෙන්ම දෘශ්‍යාලෝකයේ නැනෝමීටර 400 500 පරාසය ක්ලෝරොෆිල් A, ක්ලෝරොෆිල් B සහ කැරටනොයිඩ් වර්ණක මගින් ප්‍රභාසංශ්ලේෂණ ක්‍රියාවලිය සඳහා අවශෝෂණය කරන බව. 400 500ට අතිරේකව 600 700. නමුත් ඔබට ප්‍රස්ථාරය අනුව පෙනෙනවා ඇති දෘශ්‍යාලෝකයේ තරංගායාමයෙන් 500 600 නැනෝමීටර 500 600 පරාසය වර්ණක අණු මගින් අවශෝෂණය කරන්නේ නැහැ. පැහැදිලි නේද? මේ තියෙන ක්‍රියා වර්ණාවලිය. ක්‍රියා වර්ණාවලියෙන් පේනවා අර අවශෝෂණ වර්ණාවලියේ අවශෝෂණය ඉහළ වූ ස්ථානවලදී ප්‍රභාසංශ්ලේෂණ ශීඝ්‍රතාවයද වැඩි බව. ක්‍රියා වර්ණාවලියෙන් පෙන්වන්නේ පුතේ විවිධ තරංගායාමයන් වලදී ප්‍රභාසංශ්ලේෂණ ශීඝ්‍රතාව. ඔබට පේනවා ඇති නැනෝමීටර 400 500 සීමාව තුලදී ප්‍රභාසංශ්ලේෂණ ශීඝ්‍රතාව වැඩි. ඒ වගේම නැනෝමීටර 600 700 සීමාව තුලදී විශේෂයෙන්ම 650 700 වගේ සීමාවන් තුලදී නැවත ප්‍රභාසංශ්ලේෂණ ශීඝ්‍රතාවය වැඩි. ඒ වගේම නැනෝමීටර 500 600 තුලදී ප්‍රභාසංශ්ලේෂණ ශීඝ්‍රතාවය අඩු බව. හොඳයි. දැන් අපි බලමු ප්‍රභාසංශ්ලේෂණයේ ආලෝක ප්‍රතික්‍රියාවේදී වෙන්නේ මොනවද කියලා. මේකට දායක වෙනවා කියලා කිව්වේ වර්ණ කණුනේ නේද? මේ වර්ණ කණු හරිතලවයක් තුල ප්‍රභා පද්ධතිය ආකාරයෙන් සකස් වෙලා තිබෙනවා. ප්‍රභා පද්ධතිය ආකාර දෙකක් තිබෙනවා පුතේ. ඒ තමයි ප්‍රභා පද්ධතිය 1 සහ ප්‍රභා පද්ධතිය 2. සෑම ප්‍රභා පද්ධතියකම ආලෝක අවශෝෂණ සංකීර්ණයක්, එහෙමත් නැත්නම් අපි මේකට කියනවා ඇන්ටනා සංකීර්ණයක් කියලා, ආලෝක ශක්තිය අවශෝෂණය කරන සංකීර්ණය සහ මධ්‍යගත ක්ලෝරොෆිල් අණුවක් නැත්නම් ප්‍රතික්‍රියා මධ්‍යස්ථාන අණුවක් ලෙස කොටස් දෙකක් හඳුනා ගන්න පුළුවන්. ඊට අතිරේකව වර්ණ කණු වල තව තියෙනවා මොනවද? ප්‍රාථමික ඉලෙක්ට්‍රෝන ප්‍රතිග්‍රාහක. වර්ණ කණු සහ වෙනත් කාබනික අණු එකතු වීමෙන් තමයි ප්‍රභා පද්ධතියක් පිළියෙල වීම සිදු වෙන්නේ. ඒ අනුව ප්‍රභා පද්ධතියක් වර්ණ කණු වෙනත් කාබනික අණු හර නේද? ආදී මගින් සමන්විත වෙනවා. විශේෂයෙන් මේ වායේ ප්‍රාථමික ඉලෙක්ට්‍රෝන ප්‍රතිග්‍රාහකයක් දක්නට ලැබෙනවා. ආලෝක ප්‍රතික්‍රියාවේදී මූලික සිදුවීම් කීපයක් හඳුනා ගන්න පුළුවන්. විශේෂයෙන්ම ප්‍රභා පද්ධතිය 2ට සූර්යාලෝකයේ ලැබීමත් සමග නැත්නම් සූර්යාලෝකයේ ෆෝටෝන ප්‍රභා පද්ධතිය 2 අර ඇන්ටෙනා සංකීර්ණයේ ශක්තිය අවශෝෂණ සංකීර්ණයේ තිබෙන වර්ණක අණු සමග ගැටීමත් සමග එම ශක්තිය අවසානයේදී ලැබෙනවා කාටද? ප්‍රභා පද්ධතිය 1ේම තිබෙන ප්‍රතික්‍රියා මධ්‍යස්ථානයේ ඇති P680 ක්ලෝරොෆිල් අණු වලට. එවිට එමගින් අධිශක්ති ඉලෙක්ට්‍රෝන විමෝචනය වීම සිදු වෙනවා. මේවා ප්‍රභා පද්ධතිය 1ෙහිම තිබෙන ප්‍රාථමික ඉලෙක්ට්‍රෝන ප්‍රතිග්‍රාහකය මගින් ලබා ගැනීමෙන් ඉලෙක්ට්‍රෝන ප්‍රතිග්‍රාහක වාහක ශ්‍රේණියක් කරහා ගමන් කොට
ප්‍රභා පද්ධතිය එකට ලබා දීම සිදු වෙනවා. මේ ක්‍රියාවලියේදී අර අධිශක්ති ඉලෙක්ට්‍රෝන වල ශක්තිය පුතේ විමෝචනය වීමක් සිදු වෙනවා. එලෙස විමෝචනය වන ශක්තියෙන් ATP නිපදවීම සිදු වෙනවා. මේ ක්‍රියාවලියට අපි කියනවා මොකක් කියලාද? ප්‍රභා පොස්පොරයිලීකරණය කියලා. මේ ක්‍රියාවලිය ප්‍රභා පොස්පොරයිලීකරණය ලෙස හඳුන්වනු ලබනවා. එවැගේම මේ අතරතුර කාලයේදී ප්‍රභා පද්ධතිය දෙකටද සමාන ප්‍රභා පද්ධතිය එකටද සූර්යාලෝකයේ ශක්තිය ලැබීම සිදු වෙනවා. ඒ නිසා එහි පිහිටන P700 ක්ලෝරොෆිල් A අණු මගිනුත් අධිශක්ති ඉලෙක්ට්‍රෝන විමෝචනය කරනවා. මේවත් කිසියම් ප්‍රාථමික ඉලෙක්ට්‍රෝන ප්‍රතිග්‍රාහකයෙකු විසින් ලබාගෙන අවසානයේදී ලබා දෙනවා NADP+ වෙත. පැහැදිලිද පුතේ? right. මේ NADP+ ප්‍රභා පද්ධතිය දෙක මතදී සිදුවන ජලය ප්‍රභා විච්ඡේදනයෙන් මෙතනක් දක්වන්නේ ඒකමයි. මම පොඩ්ඩක් නැවත අඳින්නම්. ජලය ප්‍රභා විච්ඡේදනයෙන් ඉලෙක්ට්‍රෝන ඇති වෙනවා, හයිඩ්‍රජන් අයන ඇති වෙනවා, ඊට අතිරේකව ඔක්සිජන් ඇති වෙනවා. ඔක්සිජන් අතුරු ඵලයක් ලෙස පිට වෙනවා. ඉලෙක්ට්‍රෝන මෙන්න මේ ප්‍රභා පද්ධතිය දෙකේ ඉලෙක්ට්‍රෝන ඌනතාව සම්පූර්ණ කරනවා. හයිඩ්‍රජන් අයන NADP+ සමග එකතු වීම මගින් NADPH බවට පත් වෙනවා. මේ ක්‍රියාවලියට කියනවා මොකක් කියලාද? ප්‍රභා ඔක්සිහරණය කියලා. right. NADP+ NADPH බවට ඔක්සිහරණයට ලක් වෙනවා. ඒ සඳහා NADP රිඩක්ටේස් වගේ එන්සයිම් වැදගත් වෙනවා. මේ ජලය ඉලෙක්ට්‍රෝන හයිඩ්‍රජන් අයන සහ ඔක්සිජන් බවට බිඳ වැටීම ජලයේ ප්‍රභා විච්ඡේදනය ලෙස හඳුන්වනවා. එයද එන්සයිම මගින් උත්ප්‍රේරණය වන ක්‍රියාවලියක් වෙනවා. මේ විදිහට ආලෝක ප්‍රතික්‍රියාවේ මේ සිදුවන ක්‍රියාදාමය මගින් කැල්වින් චක්‍රය සඳහා අවශ්‍ය වන නැත්නම් අඳුරු ප්‍රතික්‍රියාව සඳහා අවශ්‍ය වන සංයෝගයන් දෙකක් නිෂ්පාදනය කරනවා. එකක් ATP, අනිත් එක NADPH. තේරෙනවද පුතේ? right. දැන් අපි බලමු මේ පෙන්වුම් කරන්නේත් ප්‍රභා පද්ධතිය එකේදී සිදුවන ක්‍රියාවලියක්මයි. ප්‍රභා පද්ධතිය එකේදී චක්‍රීය ඉලෙක්ට්‍රෝන ගලණය කියන ක්‍රියාවලිය සිදු වෙනවා පුතේ. මොකද ආලෝක ප්‍රතික්‍රියාවේදී චක්‍රීය ඉලෙක්ට්‍රෝන ගලණයයි අචක්‍රීය නැත්නම් නිර්චක්‍රීය ඉලෙක්ට්‍රෝන ගලණයයි කියලා ආකාර දෙකක් ක්‍රියාත්මකයි නේද? අපි කෙටියෙන් මතක් කිරීමක් විතරයිනේ කරේ. දෙක පිළිබඳව වෙන වෙනම සාකච්ඡාවක් කරේ නැහැ. හරි. හොඳයි. මේ තියෙන්නේ කැල්වින් චක්‍රය තුලදී කාබන් තිරවීමේ ක්‍රියාවලිය. අපි ඒකේ ප්‍රධාන අවස්ථා තුනක් හඳුනා ගන්නවා. ඒ තමයි කාබොක්සිල්කරණය, ඔක්සිහරණය සහ RUBP නැත්නම් කාබන් ඩයොක්සයිඩ් ප්‍රතිජනනය වීම. කැල්වින් චක්‍රයේ මූලික ක්‍රියාවලිය වෙන්නේ මෙන්න මේවා පුතේ. කාබන් ඩයොක්සයිඩ් කාබන් 5 සංයෝගයක් වන RUBP මගින් ප්‍රතිග්‍රහණය කොට කාබන් 6 අස්ථායී ඵලයක් කරහා 3PGA අණු දෙකක් බවට බිඳ වැටීම සිදු වෙනවා. ඊළඟට 3PG අණු දෙක G3P අණු දෙකක් බවට පරිවර්තනය වීම සිදු වෙනවා. මේ G3P නැවත RUBP ප්‍රතිජනනය කරනවා. RUBP කාබන් ඩයොක්සයිඩ් ප්‍රතිග්‍රහණය කොට 3PG අණු දෙකක් බවට පත්වීමේ ක්‍රියාවලිය අපි හඳුන්වනවා කාබොක්සිල්කරණය කියලා. නේද? 3PG අණු දෙක G3P බවට පත්වීම ඔක්සිහරණය. මේ ක්‍රියාවලිය සඳහා අර ආලෝක ප්‍රතික්‍රියාවේදී නිපද වූ ATP සහ NADPH වැයවීම සිදු වෙනවා. පැහැදිලිද? ඒ වගේම G3P නැවත RUBP ඇති කිරීම, RUBP පුනර්ජනනය නැත්නම් කාබන් ඩයොක්සයිඩ් ප්‍රතිග්‍රාහකය පුනර්ජනනය ලෙස හඳුන්වනු ලබනවා. ඒ සඳහාද ආලෝක ප්‍රතික්‍රියාවේදී නිපද වූ ATP වැයවීම සිදු වෙනවා. සාමාන්‍යයෙන් මේ චක්‍රීය ක්‍රියාවලිය තුන් වතාවක් සිදු වුණොතින් එක් නිදහස් G3P අණුවක් නිර්මාණය වෙනවා. ලිසරැල්ඩියයිඩ් 3 ෆොස්ෆේට් G3P නේද? එක නිදහස් G3P අණුවක් හැදෙන්න චක්‍රයේ තුන් වතාවක් ක්‍රියාත්මක විය යුතුයි. G3P තමයි කාබන් ඩයොක්සයිඩ් තිරවීමෙන් කාබනික ආහාර නිපදවීමේ ක්‍රියාවලියේදී ඇතිවන කාබෝහයිඩ්‍රේට් වල පූර්වජ නැත්නම් පූර්වග සංයෝගය. right.
G3P තමයි කාබෝහයිඩ්‍රේට් වල පූර්ව සංයෝගය. එය භාවිතා කරලා ශාක සෛල තුලදී ග්ලූකෝස් සරහා පිෂ්ඨය නිපදවීම සිදු වෙනවා. මේක තමයි පුතේ සාමාන්‍ය C3 ශාකයක සිදුවන ක්‍රියාවලිය. හැබැයි C4 ශාකවල ප්‍රභාසංශ්ලේෂණ ක්‍රියාවලිය මීට වඩා තරමක් දුරට වෙනස් නේද? විශේෂයෙන් මෙය සෛල වර්ග දෙකකදී තමයි සිදු වුනේ. මොනවද සෛල වර්ග දෙක? එකක් පත්‍ර මධ්‍ය සෛල, අනිත් එක කලාප කොපුවේ සෛල. පත්‍ර මධ්‍ය සෛලවලදී කාබන් ඩයොක්සයිඩ් ප්‍රතිග්‍රහණය කරන්නේ PEP මගින්. ඇත්තටම PEP කාබන් ඩයොක්සයිඩ් නෙමෙයි ප්‍රතිග්‍රහණය කරන්නේ. මේ කාබන් ඩයොක්සයිඩ් පත්‍ර මධ්‍ය සෛල තුලට ඇතුළු වුණාට පස්සේ එය ජලය සමග ප්‍රතික්‍රියා වෙන්නේ නැති වෙනවා කාබනික් අම්ලය. කාබනික් අම්ලය බිඳ වැටලා ඇති වෙනවා මොනවද? බයිකාබනේට් අයන. බයිකාබනේට් අයන ෆොස්ෆෝඊනෝලික් පයිරුවේට් PEP සමග සම්බන්ධ වී ඔක්සලෝ ඇසිටේට් බවට පත් වෙනවා. මේක කාබන් 4 සංයෝගයක්. මේ තමයි පළමු ස්ථායි ඵලය. ඒ නිසා තමයි මෙය C4 චක්‍රය ලෙසට හඳුන්වනු ලබන්නේ. තේරුණා නේද? හරි. මේ විදිහට ඇති වෙන ඔක්සලෝ ඇසිටේට් පත්‍ර මධ්‍ය සෛල තුලදීම මැලේට් බවට පරිවර්තනය වීම සිදු වෙනවා. මැලේට් හෝ ඇස්පාරේට්. මේ මැලේට් ප්ලාස්ම බන්ධ හරහා ගමන් කරනවා කලාප කොපු සෛල තුලට. එෙහිදී මැලේට් පයිරුවේට් බවට පරිවර්තනය සිදු වෙනවා. මැලේට් පයිරුවේට් වෙනකොට කාබන් ඩයොක්සයිඩ් නිදහස් වෙනවා. එම කාබන් ඩයොක්සයිඩ් RUBP මගින් ප්‍රතිග්‍රහණයෙන් කැල්වින් චක්‍රයට ලක් වෙනවා. ඒකෙන් තමයි පිෂ්ඨය නිපදවීම සිදු වෙන්නේ. හොඳයි. මේ ආකාරයෙන් ඇති වෙන පයිරුවේට් නැවත වතාවක් පත්‍ර මධ්‍ය සෛල තුලට ඇතුළු වෙනවා. එහිදී ෆොස්ෆෝඊනෝලික් පයිරුවේට් නැත්නම් PEP බවට පරිවර්තනය වීම සිදු වෙනවා. හොඳයි. මේක තමයි පුතේ C4 ශාකවල සිදුවන ක්‍රියාවලිය. දැන් අපි බලමු මේ C4 ශාකවල නැත්නම් C4 පතයේ වැදගත්කම පිළිබඳව. right රුබිස්කෝ එන්සයිමේ අවකාශමය වශයෙන් වෙන්වීම හේතුවෙන් ප්‍රභාසසනයට ඇති මාර්ග වැසීයයි. C4 පතය මගින් අර C3 ශාකවල සිදුවන ප්‍රභාසසනය කියන ක්‍රියාවලිය අවම කරලා තියෙන. ඒ සඳහා වන විභව්‍යතාවය අවම කොට තිබෙනවා. ඒකට හේතුව තමයි රුබිස්කෝ එන්සයිමය අවකාශමය වශයෙන් වෙන්වීම. මොකක්ද අදහස? ඒක පත්‍ර මධ්‍ය සෛලවල නෙමෙයි තිබෙන්නේ. මොන සෛලවලද? කලාප කොපු සෛලවල. ඒ නිසා ප්‍රභාසසනය සඳහා වන අවකාශය අඩු වෙනවා. ඒ හේතුවෙන් අඩු කාබන් ඩයොක්සයිඩ් සාන්ද්‍රණයකදීත් ශාක තුල කාබන් ඩයොක්සයිඩ් තිරවීමේ කාර්යක්ෂමතාවය වැඩි කරගත හැකි වෙනවා. එනිසා උණුසුම් වියලි දේශගුණික තත්ත්වයන් වලදී ශාක තුළ උත්සේදනයෙන් සිදුවන ජලහානිය අවම කර ගැනීම සඳහා පූටිකා වැසීමේ ක්‍රියාවලියක් සිදු කරන්න පුළුවන්. එහෙම පූටිකා වැසුණත් C4 ශාකවල ප්‍රභාසංශ්ලේෂණ ක්‍රියාවලියට ඒ මගින් විශාල බලපෑමක් ඇති වෙන්නේ නැහැ. හේතුව තමයි එයට හැකියාව තිබෙනවා අඩු කාබන් ඩයොක්සයිඩ් සාන්ද්‍රණයකදී කාර්යක්ෂම ලෙස ප්‍රභාසංශ්ලේෂණය සිදු කරන්න. ඒ වගේම C4 ශාකවල නැත්නම් C4 පතයේ තවත් වැදගත්කමක් තිබෙනවා. ඒ තමයි මේවායේ ජලය භාවිතා කිරීමේ කාර්යක්ෂමතාව ඉහළ වීම. මොකද පූටිකා වැසී ඇති විටදී ප්‍රභාසංශ්ලේෂණයේ කාර්යක්ෂමව සිදු වෙනවා නම් පුතේ ජලය භාවිතා කිරීම කාර්යක්ෂම වෙනවා. ජලය පිටවීමකින් තොරවම පූටිකා වාගෙන නමුත් ප්‍රභාසංශ්ලේෂණයේ වේගවත්ව සිදු කළ හැකියි. අනෙක් වැදගත්කම තමයි C4 ශාකවල විශේෂයෙන්ම නයිට්‍රජන් පාරිභෝජන කාර්යක්ෂමතාවත් ඉහළයි. හේතුව තමයි රුබිස්කෝ එන්සයිමය සුළු ප්‍රමාණයක් පමණක් ප්‍රමාණවත් වීම. right. දැන් අපි බලමු C3 සහ C4 ශාක අතර තිබෙන වෙනස්කම් පිළිබඳව පොඩි සංසන්දනයක්. C3 ශාක මොනවද අයිති වෙන්නේ? V ඉරිඟු සමවෙන්න V තිරිඟු බාර්ලි වගේ ශාක අයිති වෙනවා. C4 ශාකවලට බඩ ඉරිඟු, උක්ෂාකය සහ තෘණ ශාක අයත් වෙනවා. ඒ වගේම C3 ශාකවල ප්‍රභාසංශ්ලේෂණය සඳහා ප්‍රසස්ස උෂ්ණත්වය සෙල්සියස් අංශක 15-25 වගේ අගයක් වෙනවා. නමුත් C4 සෙල්සියස් අංශක 35 වගේ උෂ්ණත්වවලදී ප්‍රතික්‍රියා ශීඝ්‍රතාව 50%කින් පමණ කාර්යක්ෂමව සිදු වෙනවා. 50%ක් පමණ වැඩි කාර්යක්ෂමතාවයකින් සිදු වෙනවා.
ඒ වගේම තමයි C3 ශාකවල කාබන් ඩයොක්සයිඩ් තිරවීම සිදුවන්නේ එක් වතාවක් පමණයි. නමුත් C4 ශාකවල දෙවතාවක් කාබන් ඩයොක්සයිඩ් තිරවීම සිදු වෙනවා. ඒ නිසා කාබන් ඩයොක්සයිඩ් අපතේ යාම අඩු වෙනවා. ඒ වගේම C3 ශාකවල කාබන් ඩයොක්සයිඩ් ප්‍රතිග්‍රාහකය RUBP පමණයි. ඒ C4 ශාකවල පත්‍ර මධ්‍ය සෛලවලදී කාබන් ඩයොක්සයිඩ් තිර කරන්නේ PEP මගින් කලාප කොපු සෛල තුලදී කාබන් ඩයොක්සයිඩ් තිරවීම සිදුවන්නේ RUBP මගින්. හොඳයි. මේ දක්වා තිබෙන්නේ C3 C4 අතර සංසන්දනයක්. තවත් කාරණා කිහිපයකින් ව්‍යුහාත්මක වෙනස්කමකුත් තියෙනවා. ඒ තමයි C3 ශාකවල ක්‍රාන්ස්පටකීය ව්‍යුහය කියලා එකක් නැහැ. විශේෂයෙන්ම C3 ශාකවල කලාප කුඹු සෛල තිබුණත් ප්‍රභාසංශේෂණ ක්‍රියාවලියක් සිදු වෙන්නේ නැහැ. ප්‍රභාසංශේෂණය සිදු වෙන්නේ පත්‍ර මධ්‍ය සෛලවල විතරයි. නමුත් C4 ශාකවල ක්‍රාන්ස්පටකීය ව්‍යුහය ලෙස හඳුන් ලබන සැකැස්මක් දක්නට ලැබෙනවා. ඒවායේ පත්‍ර මධ්‍ය සෛලවල සහ කලාප කුඹු සෛලවල තමයි කාබන් තිරවීමේ ක්‍රියාවලිය සිදු වෙන්නේ. හොඳයි. දැන් අපි බලමු ප්‍රභාසංශේෂණයට බලපාන සාධක පිළිබඳව. විශේෂයෙන්ම ප්‍රභාසංශේෂණ ශීඝ්‍රතාව කෙරෙහි බලපාන ප්‍රධාන සාධකයන් දෙකක් හඳුනා ගන්න පුළුවන්. එකක් තමයි ආලෝක තීව්‍රතාවය, දෙවෙනි එක කාබන් ඩයොක්සයිඩ් සාන්ද්‍රණය. මේට අතිරේකව උෂ්ණත්වය, ප්‍රයෝජ්‍ය ජල ප්‍රමාණය, දූෂක පැවතීම, නිෂේධක පැවතීම මේ වාද ප්‍රභාසංශේෂණ ශීඝ්‍රතාව කෙරෙහි බලපෑම් ඇති කරනවා. ආලෝක තීව්‍රතාව වැඩි වන විට ප්‍රතික්‍රියා ශීඝ්‍රතාවය එහෙමත් නැත්නම් ප්‍රභාසංශේෂණයේ ශීඝ්‍රතාවයද වැඩි වෙනවා. ඔබට පේනවා ඇති ආලෝක තීව්‍රතාව වැඩි වීමේදී පරියක්ෂයේ ප්‍රභාසංශේෂණ ශීඝ්‍රතාව අරගෙන තිබෙනවා. ප්‍රභා ශීඝ්‍රතාවයත් හැම අවස්ථාවකදීම වැඩි වෙලා තිබෙනවා. හැබැයි එක්තරා ආලෝක තීව්‍රතාවයකින් පසුව තවදුරටත් ප්‍රභාසංශේෂණ ශීඝ්‍රතාව වැඩි නොවි නියත වෙලා තිබෙනවා. මේ ප්‍රස්ථාර තුනේම ඔබට එය හඳුනාගත හැකියි. ඇයි මේ නියත වීම සිදු වෙන්නේ? කාබන් ඩයොක්සයිඩ් වැනි වෙනත් සාධකයක් සීමාකාරී වීම මගින්. මේ සීමාකාරී සාධක පිළිබඳ මූලධර්මය බැක්මන් කියලා විද්‍යාඥයෙක් විසින් පෙන්වා දී තිබෙනවා. මෙතනදී ක්‍රියාත්මක වෙන්නේ මූලධර්මය. මේ ක්‍රියාවලිය කාබන් ඩයොක්සයිඩ් සාන්ද්‍රණය සම්බන්ධයෙන් උත් හරි. කාබන් ඩයොක්සයිඩ් සාන්ද්‍රණය වැඩිවීමේදීත් ප්‍රභාසංශේෂණ ශීඝ්‍රතාව වැඩි වෙනවා. හැබැයි ආලෝකයේ වැනි වෙනත් සාධකයක් සීමාකාරී වන විට ප්‍රභා ශීඝ්‍රතාව තවදුරටත් වැඩි නොවි නියත වීමට භාජනය වෙනවා. හොඳයි. දැන් අපි පාඩමේ අවසාන කොටස දක්වා එළඹෙනවා පුතේ. ශක්තිය තිර කිරීමේ ශක්තිය නිපදවා ගැනීමේ ක්‍රියාවලියක් ලෙස සෛලීය ශ්වසනය. මොකද්ද ශ්වසනය කියලා කියන්නේ? කාබෝහයිඩ්‍රේට වැනි කාබනික අණු වල ඇති රසායනික ශක්තිය ඔක්සිකාරක ක්‍රියාවලියක් මගින් පියවරෙන් පියවර නිදහස් කිරීම අපි හඳුන්වනවා සෛලීය ශ්වසනය කියලා. සෛලීය ශ්වසනයට ලක්වන දේවල් අපි හඳුන්වන්නේ ශ්වසන උපස්තර කියලා. විශේෂයෙන්ම කාබෝහයිඩ්‍රේට තමයි සුලභ ලෙස භාවිතා වන ශ්වසන උපස්තරය. නමුත් සෛලයක් තුල ලිපිඩ, ප්‍රෝටීන ආදියද ශ්වසනයට ලක් විය හැකියි. මේ සෛලීය ශ්වසනයෙන් නිදහස් වන ශක්තිය ATP ලෙස ගබඩා වීම සිදු වෙනවා. ඒ වගේම සෛලීය ශ්වසනයේ ප්‍රධාන ආකාර දෙකක් තිබෙනවා. මොනවාද පුතේ? ස්වායු ශ්වසනය සහ නිර්වායු ශ්වසනය. ස්වායු ශ්වසන ක්‍රියාවලිය සැලකුවොත් ස්වායු ශ්වසනයේදී සමස්තය වශයෙන් සිදු වෙන්නේ ග්ලූකෝස් ඔක්සිජන් එක්ක ප්‍රතික්‍රියා කිරීමෙන් අවසානයේදී කාබන් ඩයොක්සයිඩ් සහ ජලය බවට බිඳ වැටීම. ඒ වගේම එහිදී ශක්තිය ATP ලෙස නිදහස් වීම සිදු වෙනවා. ස්වායු ශ්වසන ක්‍රියාවලිය ප්‍රධාන පියවර 3කින් සමන්විත වෙනවා. මොනවාද? ග්ලයිකොලිසිය, පයිරුවේට් ඔක්සිකරණය සහ සිට්‍රික් අම්ල චක්‍රය, ඒ වගේම ඔක්සිකාරක පොස්පොරයිලීකරණය. නැත්නම් ඉලෙක්ට්‍රෝන පරිවහන දාමය. නැවත කියනවා සෛලීය ශ්වසනයේ ප්‍රධාන පියවර 3යි ග්ලයිකොලිසිය, පයිරුවේට් ඔක්සිකරණය හා සිට්‍රික් අම්ල චක්‍රය, ඒ වගේම ඔක්සිකාරක පොස්පොරයිලීකරණය නැත්නම් ඉලෙක්ට්‍රෝන පරිවහන දාමය. අපි ග්ලයිකොලිසිය පියවරෙන් සාකච්ඡාව පටන් ගමු.
ග්ලයිකොලිසියේදී පුතේ ග්ලූකෝස් අවසානයේදී පයිරුවේට් අණු දෙකක් බවට බිඳ වැටීම සිදු වෙනවා. මේ ක්‍රියාවලිය ආරම්භයේදී ග්ලූකෝස් සක්‍රිය කිරීම සඳහා ATP අණු දෙකක් වැය වෙනවා. නමුත් පසුව උපස්තරායලික පොස්පොරයිලීකරණයෙන් ATP අණු 4ක් සංශ්ලේෂණය වීම සිදු වෙනවා. ඒ වගේ මේ ක්‍රියාවලියේදී එක් ග්ලූකෝස් අණුවක් සඳහා NADH අණු දෙකක්ද සංශ්ලේෂණය වීම සිදු වෙනවා. ඒ අනුව ග්ලයිකොලිසිය පියවරේ අන්තඵල ලෙසට පයිරුවේට් අණු දෙකක්, ශුද්ධ ATP අණු දෙකක් සහ NADH අණු දෙකක් නිපදවීම සිදු වෙනවා. සෛලය තුල ප්‍රමාණවත් ලෙස ඔක්සිජන් තිබෙනවා නම් මේ ග්ලයිකොලිසිය අවසානයේදී ඇතිවෙන පයිරුවේට් අණු දෙක මයිටොකොන්ඩ්‍රියාවේ පූරකය තුලට සක්‍රියව ඇතුළු වීම සිදු වෙනවා. එහිදී පයිරුවේට් ටොක්සිකරණය හෙවත් සම්බන්ධක ප්‍රතික්‍රියාව සිදු වෙනවා. මොකද්ද සම්බන්ධක ප්‍රතික්‍රියාවේදී වෙන්නේ? අර පයිරුවේට් අණු දෙක මුලින්ම කාබොක්සිල් හරණ ක්‍රියාවලියකට ලක් වෙලා ඇසිටල්ඩිහයිඩ් බවට පත් වෙනවා. ඇසිටල්ඩිහයිඩ් සහ එන්සයිම් A සමග සම්බන්ධ වීමෙන් ඇසිටයිල් සහ එන්සයිම් A බවට පත් වෙනවා. right? මේ පයිරුවේට් අණු දෙක පටලය හරහා සක්‍රිය පරිවාහනය මගින් මයිටොකොන්ඩ්‍රියා තුළට ඇතුළු වෙනවා. මයිටොකොන්ඩ්‍රියා පූරකය තුළදී පයිරුවේට් කාබන් ඩයොක්සයිඩ් අණු දෙකක් පිට කරමින් කාබොක්සිල් හරණය කියුවේ මේ ක්‍රියාවලිය තමයි පුතේ ඇසිටයිල් කාණ්ඩයක් බවට පරිවර්තනය වීම සිදු වෙනවා. ඒ වගේම මෙම ක්‍රියාවලියේදී NADH අණු දෙකක් නිෂ්පාදනය වීම සිදු වෙනවා. හොඳයි. මේ විදිහට ඇතිවෙන සහ එන්සයිම් A අණු දෙක, ඇසිටයිල් සහ එන්සයිම් A අණු දෙක. ග්ලයිකොලිසිය අවසානයේ පයිරුවේට් අණු දෙකක් තිබුණානේ නේද? ඒ නිසා පයිරුවේට් අණු දෙක අවසානයේදී ඇසිටයිල් සහ එන්සයිම් A අණු දෙකක් බවට පත් වෙනවා. මේ දෙක ඔක්සලෝ ඇසිටේට් සමග සම්බන්ධ වී චක්‍රීය ක්‍රියාවලියකට ලක් වෙනවා. මෙන්න මේ චක්‍රීය ක්‍රියාවලියට අපි කියනවා සිට්‍රික් අම්ල චක්‍රය කියලා. පැහැදිලිද පුතේ? චක්‍රීය ක්‍රියාවලිය සිට්‍රික් අම්ල චක්‍රය. නැවත කෙටියෙන් මතක් කරවතින් ග්ලයිකොලිසිය අවසානයේදී ග්ලූකෝස් පරිවර්තනය වෙනවා පයිරුවේට් අණු දෙකක් බවට නේද? පයිරුවේට් අණු දෙක ඇසිටයිල් කාණ්ඩ දෙකක් බවට පත් වෙනවා. අපි ගමු ඇසිටයිල් සහ එන්සයිම් A කියලා. ඇසිටයිල් සහ එන්සයිම් A ඔක්සලෝ ඇසිටේට් සමග සම්බන්ධ වීමෙන් චක්‍රීය ක්‍රියාවලියකට ලක් වෙනවා. පැහැදිලිද? මේ චක්‍රීය ක්‍රියාවලිය තමයි සිට්‍රික් අම්ල චක්‍රය කියලා කියන්නේ. මේ චක්‍රීය ක්‍රියාවලියේදී පයිරුවේට් අණු දෙක සඳහා ATP අණු දෙකක්, NADH අණු 6ක් සහ FADH2 අණු දෙකක් සංශ්ලේෂණය වීම සිදු වෙනවා. TCA චක්‍රය. හොඳයි. අපි ඊළඟට බලමු ඉලෙක්ට්‍රෝන පරිවහන දාමය සම්බන්ධයෙන්. ඉලෙක්ට්‍රෝන පරිවහන දාමය මයිටොකොන්ඩ්‍රියාවේ ඇතුළු පටලය මතදී තමයි සිදු වෙන්නේ. මේ ක්‍රියාවලියේදී මොකද්ද වෙන්නේ? අර ග්ලයිකොලිසිය, පයිරුවේට් ඔක්සිකරණය සහ සිට්‍රික් අම්ල චක්‍රය යන පියවරවලදී ඔක්සිහරණයට ලක් වී ඇති NADH ඒ වගේම FADH වැනි සංයෝග, FADH2 වැනි සංයෝග ඔක්සිකරණයට ලක්වීමෙන් ATP නැත්නම් ශක්තිය නිපදවීම. මේදී එක් NADH අණුවක් සඳහා ATP අණු 2.5ක්ද, එක FADH2 අණුවක් සඳහා ATP අණු 1.5ක්ද ලෙස ATP අණු 28ක් නිපදවීම සිදු වෙනවා. මේක තමයි පුතේ සමස්තය වශයෙන් ඉලෙක්ට්‍රෝන පරිවහන දාමයේදී සිදු වෙන්නේ. ඒ වගේ මෙතනදී තව එක වැදගත් සිදුවීමක් සිදු වෙනවා. ඒ තමයි මේ ඔක්සිහරණයට ලක් වූ සහ එන්සයිම ඔක්සිකරණයට ලක්වීමේදී පිටවන හයිඩ්‍රජන් අයන අවසානයේදී ලබා ගන්නා අණුක ඔක්සිජන් පරිවර්තනය වෙනවා ජලය බවට. ඒ නිසා එහිදී ජලය නිපදවීමක්ද සිදු වෙනවා. හොඳයි. මේ අනුව ස්වායු ශ්වසනය සැලකූ විට ස්වායු ශ්වසනයේ එක් ග්ලූකෝස් අණුවක ශුද්ධ ATP නිෂ්පාදනය අපිට අණු 30ක් ලෙස දැක්විය හැකියි. ඇතැම් සෛල සඳහා ඒ අණු 30ක් බවට පත් වෙනවා. නමුත් ඇතැම් සෛලවලට
තවත් ATP අණු දෙකක් වැයවීමට ලක් වෙනවා. හොඳයි. මේ දක්වා තිබෙන්නේ ඒ ශක්තිලාභය ගණනය කරන ආකාරය පුතේ. හොඳයි. දැන් අපි බලමු නිර්වායු ශ්වසනය සම්බන්ධයෙන්. නිර්වායු ශ්වසන ක්‍රියාවලිය. අණුක ඔක්සිජන් නැති විට ග්ලූකෝස් බිඳ දැමීම නිර්වායු ශ්වසනය ලෙසට හඳුන්වනවා. විශේෂයෙන්ම නිර්වායු ශ්වසනයේ ආකාර දෙකක් ක්‍රියාත්මකයි. එකක් අපි හඳුන්වන්නේ එතිල් මධ්‍යසාර පැසීම කියලා. අනිත් එක හඳුන්වනවා ලැක්ටික් අම්ල පැසීම කියලා. ස්වායු ශ්වසනයටත් නිර්වායු ශ්වසනයටත් කියන දෙකටම පොදු එක ක්‍රියාවලියක් තිබෙනවා. ඒ තමයි ග්ලයිකොලිසිය. ග්ලයිකොලිසිය අවසානයේදී ඇති වෙන පයිරුවේට් තමයි සෛලය තුළ ප්‍රමාණවත් ලෙස ඔක්සිජන් නොමැති වුණොත් නිර්වායු ශ්වසනයට ලක් වෙන්නේ. මේකෙන් මධ්‍යසාරීය පැසීමේදී ග්ලයිකොලිසිය අවසානයේ ඇති වී තිබෙන පයිරුවේට් අණු දෙක NADH වල ඉලෙක්ට්‍රෝන සහ හයිඩ්‍රජන් ප්‍රතිග්‍රහණය කරමින් අවසානයේදී එතනෝල් බවට නැත්නම් එතිල් ඇල්කොහොල් සහ කාබන් ඩයොක්සයිඩ් බවට බිඳ වැටීම සිදු වෙනවා. මේ ක්‍රියාවලිය සාමාන්‍යයෙන් ශාක සෛල තුල සිදු වෙනවා. ඊට අතිරේකව යීස්ට් වැනි ඒකසෛලික දිලීරවලත් දක්නට ලැබෙනවා. සමහර බැක්ටීරියාවලත් නිරීක්ෂණය කරන්න පුළුවන්. හැබැයි වඩාත්ම සුලභ සෛල ආකාරය තමයි මධ්‍යසාරීය පැසීම සිදු කරන යීස්ට් සෛල. දෙවෙනි ආකාරය ලැක්ටික් අම්ල පැසීම. ලැක්ටික් අම්ල පැසීමේදී ග්ලයිකොලිසිය අවසානයේ ඇති වී තිබෙන පයිරුවේට් අණු දෙක NADH වල ඉලෙක්ට්‍රෝන සහ හයිඩ්‍රජන් ලබා ගනිමින් අවසානයේදී පත් වෙනවා ලැක්ටික් අම්ලය බවට. ලැක්ටික් අම්ලය අණු දෙකක් බවට පත් වෙනවා. නමුත් මෙහිදී කාබොක්සිල් හරණ ක්‍රියාවලියක් සිදු වෙන්නේ නැහැ. මේ මධ්‍යසාරීය පැසීමෙත් ලැක්ටික් අම්ල පැසීමෙත් වෙනස්කම් කිහිපයක් හඳුනාගත හැකියි. විශේෂයෙන්ම පුතේ මධ්‍යසාරීය පැසීමේදී කාබොක්සිල් හරණයක් සිදු වෙනවා. නමුත් ලැක්ටික් අම්ල පැසීමේදී ඒක සිදු වෙන්නේ නැහැ. ඒ වගේම මධ්‍යසාරීය පැසීමේ අවසන් ඉලෙක්ට්‍රෝන සහ හයිඩ්‍රජන් ප්‍රතිග්‍රාහකය ඇසිටල්ඩිහයිඩ්. නමුත් ලැක්ටික් අම්ල පැසීමේ අවසන් ඉලෙක්ට්‍රෝන සහ හයිඩ්‍රජන් ප්‍රතිග්‍රාහකය ලැක්ටික් අම්ලය. ඒ වගේම මේ නිර්වායු ශ්වසන ක්‍රියාවලියේදී ATP නිපදවීම සිදු වෙන්නේ ග්ලයිකොලිසිය පියවරේදී පමණයි. පැහැදිලි නේද? සුද්ධ ATP ලාභය ATP අණු දෙකක් වෙනවා. හොඳයි. දැන් අපි බලමු අවසාන කොටස ශ්වසන ලබ්ධිය සම්බන්ධයෙන්. ශ්වසන ලබ්ධිය කියලා කියන්නේ දින ලද කාලයකදී දින ලද ශ්වසන උපස්තරයක් සඳහා නිදහස් වූ කාබන් ඩයොක්සයිඩ් පරිමාවට පාරිභෝජනය කරන ලද ඔක්සිජන් පරිමාවේ අනුපාතය. මේක ගණිතමය සම්බන්ධයක් විදිහට ලිව්වොත් ශ්වසන ලබ්ධිය සමාන වෙනවා ශ්වසනයේදී පිට කළ කාබන් ඩයොක්සයිඩ් පරිමාව බෙදීම අවශෝෂණය කළ ඔක්සිජන් පරිමාවට. සාමාන්‍යයෙන් කාබෝහයිඩ්‍රේට සඳහා ශ්වසන ලබ්ධිය 1ක්ද, මේද සඳහා 0.7ක්ද, ප්‍රෝටීන සඳහා 0.8ක්ද වෙනවා. අවසාන කොටස සංචිත ආහාර නැත්නම් සංචිත ද්‍රව්‍ය ශ්වසන උපස්තර බවට පරිවෘත්තීය ලෙස පරිවර්තනය වීම. පුතේ සෑම විටම සෛල තුළ ශ්වසනයට ලක් වෙන එකම උපස්තරය කාබෝහයිඩ්‍රේට් පමණක් නොවේ. මේද, ප්‍රෝටීන වැනි වෙනත් සංයෝගත් ශ්වසනයට ලක් විය හැකි කියන එක මම ඔබට පැහැදිලි කිරීමක් කරා. විශේෂයෙන්ම ලිපිඩයක්, මේදේ වැනි ලිපිඩයක් ශ්වසන ක්‍රියාවලියට සම්බන්ධ වෙනවා නම් ඒක ඉස්සෙල්ලාම බිඳ වැටෙනවා මේද අම්ල සහ ග්ලිසරෝල් බවට. මේකෙන් මේද අම්ල G3P හරහා ග්ලයිකොලිසියේ අතරමැදි පියවරකින් ශ්වසන ක්‍රියාවලියට සම්බන්ධ වෙනවා. ග්ලිසරෝල් සම්බන්ධ වෙන්නේ ඒකමයට. මේද අම්ල ඇසිටයිල් සහ එන්සයිම් A බවට පත් වෙලා අර පයිරුවේට් ඔක්සිකරණ ක්‍රියාවලියේ අවසාන කොටසෙන් සෛලීය ශ්වසනය කියන ක්‍රියාවලියට සම්බන්ධ වීම සිදු වෙනවා. ශ්වසනයට ලක් වෙන උපස්තරයේ ප්‍රෝටීනයක් වුණොත් ඉස්සෙල්ලාම ඇමයිනෝ අම්ලයක් බවට පත් වෙනවා. ඒ ඇමයිනෝ අම්ලය ග්ලයිකොලිසියේ අතරමැදි පියවරට සම්බන්ධ වෙන්න පුළුවන්. එහෙමත් නැත්නම් ග්ලයිකොලිසිය අවසානයේ ඇති වෙන පයිරුවේට් ලෙස සම්බන්ධ වීමේ හැකියාවක් තිබෙනවා. එහෙම නැත්නම් ඇමයිනෝ අම්ලවල ඇමයින් කාණ්ඩය ගලවනවා. ගලවලා කීටෝ අම්ල ලෙසට TCA චක්‍රයට
සම්බන්ධ වීමේ හැකියාවක්ද පවතිනවා. හොඳයි. ඔන්න දෙවන ඒකකයේ සිද්ධාන්ත සියල්ලක්ම වගේ ඊටාම ඉක්මනින් කෙටියෙන් මතක් කිරීමක් කරගෙන ගියා. දැන් මම ඔබට පහුගිය 2019 20 අවුරුදු දෙකේ බහුවර්ණ කිහිපයකුත් මේ සාකච්ඡා කරන ලද කොටස් වලට අදාළ වන සිද්ධාන්ත ආවරණය වෙන කොටසට අදාළව බහුවර්ණ දෙක තුනකුත් ඉක්මනින්ම සාකච්ඡා කිරීමක් කරන්නම්. මේක 2019 ප්‍රශ්නපත්‍රයේ තිබුණු ප්‍රශ්නයක්. සමහර නියුක්ලියෝටයිඩ එක හෙක්සෝසීනි දරයි. මොකද කියන්නේ? නියුක්ලියෝටයිඩ වල තියෙන්නේ පෙන්ටෝසීනි නේද පුතේ? ඒ නිසා පළවෙනි ප්‍රකාශනයේ වැරදි. කාබනික සහසාධක ලෙස ක්‍රියා කරයි. ඔව් නේද? මතක ඇති එන්සයිම ගැන කියද්දි කිව්වා සහසාධක ඇතැම් මේවා ප්‍රෝටීනමය නොවන නියුක්ලියෝටයිඩ වගේ සංයෝග කියලා ඉවර වෙලා. එහෙමනම් දෙවෙනි එක හරියි. එන්සයිම ලෙස ක්‍රියා කරයි වැරදි නේද? ඔක්සිජන් වාහක ලෙස ක්‍රියා කරයි නෑ සාමාන්‍යයෙන් මේවා ඉලෙක්ට්‍රෝන වාහක විදියට නම් ක්‍රියා කරනවා. සංචිත ආහාර ලෙස ක්‍රියා කරයි නැත. ඒ අනුව පිළිතුර වෙන්නේ 2. ඇතැම් නියුක්ලියෝටයිඩ කාබනික සහසාධක ආකාරයෙන් ක්‍රියාත්මක වෙනවා. අපි තව එක බහුවර්ණයක් දෙකක් වගේ ඉක්මනින් සාකච්ඡා කරමු. අන්වීක්ෂ පිළිබඳ පහසුදාන ප්‍රකාශ අතරින් නිවැරදි වන්නේ කුමක්ද? 1. ආලෝක අන්වීක්ෂයක දෘශ්‍ය ආලෝකය අවනිත් කාචය තුලින් ගමන් කර ඉන්පසු නිදර්ශකය තුලින් ගමන් කරයි. නෑ ඉස්සෙල්ලම නිදර්ශකය තුලින් ගමන් කරන්නේ නේද? ඊට පස්සේ තමයි අවනිත තුලින් ගමන් කරන්නේ. ඒ නිසා පළවෙනි ප්‍රකාශනයේ වැරදි. 2. ඉලෙක්ට්‍රෝන අන්වීක්ෂයක මූලධර්මය වන්නේ රික්තකයක් තුලින් ආලෝක කදම්බයක් ප්‍රක්ෂේපණය කිරීමයි නැහැ නේද? ආලෝක කදම්බයක් නොවේ ඉලෙක්ට්‍රෝන කදම්බයක් තමයි ගමන් කරන්නේ. 3 එක පරිලෝකන ඉලෙක්ට්‍රෝන අන්වීක්ෂය භාවිතා කරනු ලබන්නේ සෛලවල අභ්‍යන්තර ව්‍යුහය අධ්‍යයනය කිරීම සඳහාය. පරිලෝකන ඉලෙක්ට්‍රෝන අන්වීක්ෂය හොඳ පුතේ සෛලවල බාහිර පෘෂ්ඨය අධ්‍යයනය කිරීම සඳහා. 4. සම්ප්‍රේෂණ ඉලෙක්ට්‍රෝන අන්වීක්ෂයක් භාවිතා කරනු ලබන්නේ සජීවී නිදර්ශකවල සවිස්තරාත්මක අධ්‍යයනය සඳහාය. සජීවී නිදර්ශක ඉලෙක්ට්‍රෝන අන්වීක්ෂයකින් නිරීක්ෂණය කරන්න බෑ. ඒ නිසා මේ ප්‍රකාශනයත් වැරදි නේද? 5. විශාලනය සහ විභේදන බලය සියලුම අන්වීක්ෂවල වැදගත් ගුණාංගයක් වේ. ඔව් සියලුම අන්වීක්ෂ සම්බන්ධයෙන් විශාලනය වැදගත් වෙනවා, විභේදනය වැදගත් වෙනවා. මොකද්ද විශාලනය කියලා කියන්නේ? අන්වීක්ෂයක් මගින් ඇති කරන ප්‍රතිබිම්බයේ ප්‍රමාණය වස්තුවේ සැබෑ ප්‍රමාණයට දරන අනුපාතය. මොකද්ද විභේදනය කියලා කියන්නේ? ආසන්නයේ පිහිටි ලක්ෂ දෙකක් එකිනෙකින් වෙන් කර හඳුනා ගැනීම සඳහා ඒවා අතර පැවතිය යුතු අවම පරතරය. හොඳයි. සෛල සැකිල්ල සම්බන්ධයෙන් තව බහුවර්ණයක් තියෙනවා. ඒකත් අපි බලමු. 2019 පේපර් එකකින් ප්‍රශ්නයක්. ශුද්‍ර නාලිකා තැනී ඇත්තේ ඇක්ටින් වලිනි. වැරදි. ශුද්‍ර නාලිකා තැනෙන්නේ ටිබියුලින් ප්‍රෝටීනෙන්. කෙරටින් නොමැත නෑ. අතරමැදි සූත්‍රිකාවල කෙරටින් තිබෙනවා. ඉන්ද්‍රිකාවල චලනය සඳහා ශුද්‍ර නාලිකා සහභාගී වේ. ඔව් නිවැරදි. 4. ශුද්‍ර නාලිකා සෛල විභාජනයේදී වර්ණ දේවල චලනය සඳහා සහභාගී වේ. ශුද්‍ර නාලිකා සෛල විභාජන ක්‍රියාවලියේදී වර්ණ දේවල චලනය සඳහා සහභාගී වේ. ඔව් ඒක නිවැරදි. මෙන්න මේ ඉන්ද්‍රී කාවල චලනය කියලා තියෙන නිසා පුතේ වඩාත්ම යෝග්‍යයි ශුද්‍ර නාලිකා නොවේ සුදු සූත්‍රිකා කියලා ගන්න එක. බලමු අපි වඩා සුසු පිළිතුර. 5. අතරමැදි සූත්‍රිකා සෛලයෙන් ද්‍රව්‍ය ශ්‍රාවය කිරීම සඳහා අවශ්‍ය මාර්ගය සපයයි. වැරදි නේද? එතකොට 4 වෙනි ප්‍රකාශනයේ ශුද්‍ර සූත්‍රිකා කියලා තියෙන්නේ නේද? සුදු සූත්‍රිකා නෙවෙයි මේ සඳහා දායක වෙන්නේ ශුද්‍ර නාලිකා. ඒ නිසා 4 වෙනි ප්‍රකාශනයේ වඩාත් වැරදි. ඉන්ද්‍රිකාවල චලනයට ශුද්‍ර නාලිකාත් දායක වෙනවා. ඒ වගේම ශුද්‍ර සූත්‍රිකාත් දායක වෙනවා. සෛල සැකිල්ලේ ප්‍රෝටීන සූත්‍රිකා දෙවර්ගයෙන් මේකට දායක වෙනවා. වඩාත්ම සුදුසු පිළිතුර වෙන්නේ 3 වෙනි පිළිතුර. තේරුණා නේද? රයිට්. එහෙනම් අපි නිදසුන් බහුවර්ණ දෙක තුනක් සාකච්ඡා කරා. තව එක බහුවර්ණයකින් වගේ අපේ සාකච්ඡාව අපි අවසන් කරමු. ප්‍රෝටීන ඩයිසල්ෆයිඩ් බන්ධන නිසා ද්විතීක ව්‍යුහය ඇති කරගනි. නැත ද්විතීක ව්‍යුහය ඇති කර ගැනීමට දායක වෙන්නේ හයිඩ්‍රජන් බන්ධන. 2. විවිධ ඇමයිනෝ අම්ල 26කින් සමන්විත වේ. ප්‍රෝටීන වල සාමාන්‍යයෙන් ඇමයිනෝ අම්ල වර්ග 20ක් වගේ සංඛ්‍යාවක් තමයි අන්තර්ගත වෙන්නේ. 3. කාබන්, හයිඩ්‍රජන්, ඔක්සිජන්, නයිට්‍රජන්, සල්ෆර් සහ ෆොස්ෆරස් වලින් සමන්විත වේ. සාමාන්‍යයෙන් ප්‍රෝටීන වල ෆොස්ෆරස් අන්තර්ගත වෙන්නේ නැහැ.
4 ශාලක නිසා දුස්වභාවීකරණය නොවේ නෑ ශාලක දුස්වභාවීකරණයට හේතු වන සාධකයක් ප්‍රෝටීන සඳහා නේද? ද්‍රව්‍ය පරිවහනයට දායක වේ. ඔව් හිමොග්ලොබින් වගේ ප්‍රෝටීන ඔක්සිජන් පරිවහනය කිරීම සිදු කරනු ලබනවා. හොඳයි. එහෙමනම් අපි අපේ සාකච්ඡාව මේ ප්‍රමාණයෙන් නතර කරමු. ආයුබෝවන්.